හරි thank you බලන් හිටියට අනේ මේ ඉන්න පොඩ්ඩක් පරක් වුණා ගෙදරට අනේ ඒක කමක් නෑ මේ ඔව් thank you මේ සාමින්ද මේ ඔයාගේ මේ ගොඩක්ම busy schedule එකක් එක්ක මේ අපිට මේ chance එක දීපු එක ගැන ගොඩක්ම thank you මේ හැමෝම මේ මගේ batchmate කෙනෙක් මේ senior lecturer මේ අපේ university එකේ University of Sri Jayawardhanapura thank you අමින්ද මේ අපිට මේ chance එක දුන්න එක ගැන නිකන් මම නිකන් දන්න දෙතුන් දෙනෙක් දැක්කා වගේ නිකන් හිතුණා හැබැයි ඒ අය දන්නේ නැහැ කවුරු හරි මාව දන්න කවුරු හරි ඉන්නද හරි මේ කොහොමද කොහොමද වැඩේ වෙන්න ඕනි මේ කියන්නේ මික්ස් ලැන්ග්වේජ් එකක්ද ඉංග්ලිෂ්ද සිංහල mix language එකකින් යන්නේ එක හොඳයි නේද හරි ගොඩක් කට්ටිය ඉන්නවනේ මේ කියන වෙන බෑග්ග්‍රවුන්ඩ්ස් වලින් ඉන්න කට්ටිය ඉන්න නිසා රයිට් හරි මෙහෙමයි මං හිතන්නේ මට මාකටිං ඒක එච්චර අමාරු සබ්ජෙක්ට් එකක් නෙවෙයි it's not that difficult subject අර පොඩි ටිප්ස් ටිකක් තියෙනවා අල්ලගත්තා නම් I think everyone can go through this even doesn't matter the background you are from whether you are from engineering whether you are from IT or whether you are from some other discipline than management I guess majority of these guys are from engineering or something like that I don't know මෙතන 43ක් ඉන්නව කොහොමද දන්නේ නේ 40 බෑග්ග්‍රවුන්ඩ් එකකින් ඉන්න අය 60ක් වගේ අනිත් ෆීල්ඩ් වලින් ඉන්න අය 40ක් වගේ තමයි සාමාන්‍ය 60-40 rate එක okay 40 from other disciplines right okay uh, someone has message engineering ඉන්නවා කියලා okay so basically මට ඉතින් අද එක දවසින් නම් ටිකක් කරන්න අමාරුයි මම හෙටත් පොඩ්ඩක් මේව කරන්නම් එක්සෑම් එක ફોකස් කරලම කරනවා නම් හොඳයි කියලා හිතුණා කාට හරි පුළුවන් නම් මේ කියන්නේ මම නිකන් බේසිකලි මාකටිං ගැන මුලින් පොඩි විනාඩි 10ක් විතර කතා කරන්නම් ඊට පස්සේ අපි එක්සෑම් පේපර්ස් ફોකස් කරලම කතා කරන එක හොඳයි නේද මට හිතෙන්නේ කවුද අපේ ඔව් මං හිතන්නේ ඒක හොඳයි නේ සඳකලු නේ සඳකලු මොකක්ද අයිඩියා එක ඔව් දැයත් එහෙම ඔව් ඇත්තටම මේ අපේ තිබ්බ ප්‍රශ්නේ කියන්නේ අපේ දැන් අර මේ පවර් කට් සනමනුත් එක්ක නිසා ගොඩක් අය ලෙක්චර්ස් එකමත් පහුගිය ටිකේ හරියට ඉන්න මේ පොඩි ප්‍රැක්ටිකල් ප්‍රශ්නයකුත් තිබ්බා වීක් ඩේ එකේ කට්ටියට ඒත් ගොඩක් ප්‍රශ්න තිබ්බා ඒ නිසා අපි මම හිතන්නේ මේ තියෙන ටයිම් එකේ අපි එක්සෑම් එකෙන් ફોකස් කරනවා නම් මම හිතන්නේ ඒක තමයි ගොඩක් කරාට මේ අපිට ගොඩක් හොඳ වෙන්නේ එතකොට මේ අපි එහෙම සමරයිස් කරලා එක්සෑම් එක ફોකස් කරගමු ඒක හරි හරි සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ඒ කියන්නේ මම හිතන්නේ එක්සෑම් සිලබස් එක මම නිකන් normal slides go through කළා සාමාන්‍යයෙන් මේ මාකටිං එක process එකක් විදිහට තමයි වෙන්නේ it's a process so you should understand it as a process second there is stepwise process so first there will be a discussion on what is marketing actually marketing කියන්නේ මොකක්ද කියන discussion එකක් මුලින්ම තියෙනවා then what philosophies are guiding marketing so that's the second one then basic starts the analysis which you should carry before coming into a strategies again marketing strategies before coming into formulating marketing strategies you should do analysis first you should understand where are you right now as a business organization so then only you can create strategies right and then it's about keeping up with this so ගොඩක් වෙලාවට syllabus එක ඔය process එකට තමයි යන්නේ so first we will have they will have what the key concepts related to marketing and then key philosophies which drives marketing and then some kind of analysis part before moving on to a marketing strategies and then key marketing strategies number one is STP segmenting targeting positioning and then 4 P's and 7 P's for services
product price place promotions. ඔතනින් එහා මමවත් ඇත්තටම මොනවද දෙයක් දන්නේ නැහැ. මම හිතන්නේ ඕගොල්ලන්ට දැනගන්න දෙයක්වත් නැහැ එතනින්. So that is what basic අපිට marketing. ඇත්තටම ඒ ටික පොඩ්ඩක් හොඳට ඔව්. ඔලුවට දාලා දුන්නා නම් ඔව් ඒ ටික තමයි සාමාන්‍ය මාකටිං කියලා කියන්නේ. අර මේක MBA level එක හින්දා I think I don't know who has done the lectures. Is it like Neville's Professor Neville Varnakulsuriya and Professor Rohini Samarasinghe? I don't know. Someone who has went to at least one lecture might have known. රෝහිණී මැඩම් කරා මේ දුෂාන් Yeah, Dr. Dushan. Yeah, okay. Dushan sir. Oh, I didn't know. Dushan sir is the CB specialist in our department, consumer behavior. ඊළඟට චන්ද්‍රලාල් සර්. Lalit sir, yeah, okay, Lalit sir. So, okay. So, I think it has been done by the best resource panel that you are exposing. හොඳම කට්ටියක් තමයි කරලා තියෙන්නේ. මම පොඩ්ඩක් නිකන් සමරයිස් කරන්නම් නිකන් මොකක්ද මාකටිං කියන්නේ කියලා. ඇත්තටම marketing is like two simple things. It's like attracting consumers and retaining consumers. Very simply, if someone asks from me what is marketing, I'll tell it's like attracting consumers and retaining. ඒක නිකන් ගෑන් ළමෙක් පිරිමි ළමෙක් යාළු කරගන්නවා වගේ තමයි ඕගොල්ලන්ට මට වැඩි එක්ස්පීරියන්ස් ඇති. මොකද marketing වල someone is saying hardest part is like attracting the consumers, but to me it's like not only attracting the consumers but retaining the consumers. So those are the two very important things in marketing, right? Attracting and retaining. Just to have a brief on what is marketing, attracting consumers and retaining consumers. දැන් උදාහරණයක් විදිහට ඇත්තටම අපිට මේ ලයිෆ් පාර්ට්නර් කෙනෙක් හොයාගන්න ලේසි, තියාගන්නනේ අමාරු. මම හිතන්නේ ඔයගොල්ලෝ මාත් එක්ක එකයි නේදුලනි. අනිවාර්යයෙන් ලයිෆ් පාර්ට්නර් කෙනෙක් අපිට අද්ද ගන්න අපිට මොකක් හරි ජිල් මාට්ටයක් දාලා අද්ද ගන්න පුළුවන්, තියාගන්න බෑ. මාකටිං වල තියෙන එකනේ අද්ද ගන්න consumers. You should like attract the consumers as well as the most important part is retaining the consumers. ඔය දෙක මත තමයි බේස් එක මත තමයි දුවන්නේ. To attract the consumers, marketing says that you need to create, deliver and communicate a value. මේක ඒ කියන්නේ marketing හැමතිස්සෙම it's like providing a solution to a human need or human problem. Providing a solution to a human problem. ඔක තමයි. අපි මාකටිං වලින් හැමතිස්සෙම කරන්නේ solution එකක් provide කරනවා human need එකකට හෝ want එකකට. ඒකට solution එකක් විදිහට value එකක් අපි generate කරනවා. We generate, we create, we deliver and we communicate a value. We communicate a value. That's what marketing is all about. I mean, two important things: attracting and retaining. To attract the consumers, you should first do what? To create, you should create a value, you should deliver a value and you should communicate. Create, delivering, communicating. ඔය තුන තමයි වෙන්න ඕනේ. create කරන්න ඕනේ value එකක්. ඒ create කරන්නේ human needs and wants වලට අදාළව. Right? Understanding the human needs and wants, and then you create, you deliver and you communicate the value. හරිද? අපි මෙහෙම නිකන් මම සරල උදාහරණයකින් ගත්තොත් එහෙම දැන් මම නිකන් සරල ප්‍රශ්නයක් ඕගොල්ලන් අහුවොත් නිකන් දැන් අපි හිතමු කවුද සඳ කියන්නේ සෝරි ඔයාගේ නම විතරයි දැන් මෙතන ෆැමිලිය සඳකර ඔව් හරි සඳකයන් අපි හිතමු සඳකයන්ට ගෑන් ළමෙක් MBA බැච් එකකින් යාළු කරගන්න ඕනයි කියලා මම සරලව හිතුවා. මම අනිවාර්යයෙන් සඳකයන් බැඳලා ඇත්තේ උදාහරණයක් පමණයි උදේ. මේ උදාහරණයක් විදිහට එහෙම හිතමුකෝ අපි. එහෙම එකක් වුණොත් එහෙම අපි මුලින්ම කරන්නේ ඇත්තට මේ ගෑන් ළමයි ස්ටඩි කරන එකනේ. So marketing did the same, doing the same. So you should analyze the consumer needs and wants first. ඒකනේ වෙන්නේ. ඒක තමයි analyze කරන consumer needs and wants, and then you try to create, deliver and communicate a value. The same process goes. But the thing is like when you go for a girl or boy, but there will be always competitors. So you have to do better than the competitors. So that is also a part of market. අර ඕක වටේ තමයි දුවන්නේ ඔක්කොම. කියන්නේ let me summarize it: creating, delivering, communicating a value better than competitors. That will attract consumers, right?
first you need to understand consumer needs and wants. You need to provide a solution, create, deliver, and communicate a solution, a value. Solution is the value better than competitors to attract the consumers, and then building long-term profitable relationships with consumers to retain them. Okay, තමයි total marketing and total thing එක. The thing is like marketing ඔගොල්ලෝ සමහරට කියලාදී it's like I mean the visible part is only selling and advertising. Tip of the iceberg is selling and advertising, whereas all the other parts, all the other activities related to marketing is beneath the sea water. You cannot see it directly, right? අපි tip of the iceberg කියන්නේ ඒකයි. අපිට selling and advertising තමයි පේන්නේ. Visible part is selling and advertising. But there will be analyzing consumer needs and wants, pricing, placing, communication, distribution. There are so many other things, maybe research, generating insights, so many other things, right? You cannot see at surface level. ඕකට තමයි අපි අර iceberg theory එක කියන්නේ. මම දන්නේ මේකෙන් ප්‍රශ්න අහලා තියෙනවද කියලා MBA එකට. So that is what basically marketing is all about. So if මේ පොඩ්ඩක් ඩිස්ටර්බ් කරන්න. මේ ඔයාට පුළුවන් වේද මේ සෙෂන් එක රෙකෝඩ් කරන්න එහෙම ෆැසිලිටි පුළුවන්ද? රෙකෝඩ් කරන්න පුළුවන් පුළුවන්ද? මොකද ගොඩක් අය සමහරට තම ගෙදර ඇවිල්ලත් නැතුව ඇති. ඔව් ඒක පුළුවන්කමක් තියෙනවා නම් මම රෙකෝඩ් කරන්න. This meeting is being recorded. මට හිතෙන්නේ marketing, if somebody asks from me, it's like creating and it's like attracting and retaining consumers. So to attract, you need to create, deliver and communicate a value to your consumers better than competitors, and to retain the consumers you need to build a long-term profitable relationship with the consumers. So all in all those parts will be conceptualized as marketing. ඒක තමයි marketing කියලා කියන්නේ. By understanding consumer needs and wants, better the consumer කිව්වහම හැමතිස්සෙම marketing වල කතා කරන්නේ target consumers, because we know that we cannot satisfy each and everyone in this world. So we will have a target consumer. So understanding the needs and wants of target consumers, creating, delivering and communicating a value as a solution better than competitors, and building long-term profitable relationship with consumers. ඒක තමයි marketing කියලා කියන්නේ. හරි. ඕක නිකන් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න පුළුවන් නම් මේ මට හිතෙන්නේ ටිකක් clarify වෙයි කියලා මට හිතෙනවා. Can somebody share, මම sharing options දෙනවා. Can somebody share a paper to me? One particular paper ළඟම එක share කරොත්. කියන්නේ ගිය අවුරුද්දේ වගේ share කළොත්. Then we can start discussion the paper. මම නිකන් marketing සම්බන්ධ overall idea එකක් දුන්නේ. Can somebody share the paper, please? කවුරු හරි අපේ ෂෙයා කරන කෙනාගේ නම කිව්වනම් සෙයාට හොස්ට් දෙයි. එතකොට නෑ හොස්ට් දෙන්න ඕනේ නෑ. මම ඇත්තටම sharing enable කරලා තියෙන්නේ. ඔව් ඕන කෙනෙකුට share කරන්න පුළුවන්. හරි. ඔකේ. කවුරු හරි ලැප් එකකින් ලොග් වෙලා ඉන්න කෙනෙක් පුළුවන් නම් ෂෙයා කරන්නකෝ ලාස්ට් එකේ පේපර් එක. ඔව් ලාස්ට් එකේ පේපර් එක share කළා නම් මට ඒතොර ඒක through base ඒකද කියන්නේ. මොකද ඕක ওই process එකේම තමයි අහන්නේ. කියන්නේ නේ. හරි. ඔකේ thanks. සඳගලුම් අපිට පුළුවන් නම් සර්ට chat box එකේ share කරන්න බැරිද පේපර් එකක්? මමත් ලැප් එකේ නේ ජොයින් වෙන්නේ. ඒකයි කරන්ට් පවර් නැති කන්නේ. ඒක තමයිනේ. අපි කවුරු ලැප් එකේ ලොග් වෙලා ඉන්න කෙනෙක් පුළුවන් නම් ෂෙයා කරන්නකෝ. අර මේ group එකේ තියෙනවද? ඔව් group එකේ තියෙනවා සදාලා ඒක. 2021 එක final MBA එකනේ. ඔව් ඒක අර මේ password එක තියෙන අර සූකිරි කියලා තියෙන password එක තියෙන ඒක. මම මේ password සූකිරි අප්පා ඒක ගහන්න ඕනේ නැත්නම් log මේ වෙන්නේ නැද්ද? ඒ copy කරලා paste කරන්න. copy කරලා paste කරලා බලන්න. ඔව්.
ෂෙයා කරලම් පාස්වර්ඩ් එක මතකයි. ආ ඔය පාස්වර්ඩ් එක ඉල්ලනවා තමයි. So I'll do that. නාඩියක් දෙන්න. ඒකට මම මේ පාස්වර්ඩ් ඇයි මම මේ papers වලට පාස්වර්ඩ් දාන්නේ? ඒ ඔන්ලයින් එකේ තිබ්බේ එතකොට මේ අර සිස්ටම් එකෙන් ඩවුන්ලෝඩ් කරලා ගන්න බැරුණාට වෙනම ඔය දෙක වෙනවා. එහෙම එකක් වුණේ. දැන් සිසික් පේපර් එක ඔන්ලයින් තිබ්බේ. දැන් මේකත් ඔන්ලයින් ලුද? නෑ අපේ එක ෆිසිකල් තියෙන්නේ. ඔයිට වඩා අතර පේපර් ස්ට්‍රක්චර් එක වෙනස් වෙයි අපේ එකේ තියෙන එකේ 2021 වගේ වෙයි. හරි ඒක තමයි. අපි දෙකම බලමු. ඕක මොකක් හරි මේ මම දන්නවා මේ මොකද්ද මේ කම්පැනි එකේ අසයින්මන්ට් එකක් වගේ කම්පැනි එකේ කරන ප්‍රොජෙක්ට් එකක් වගේ නම් මොකක් හරි ගොඩ දා ගන්න පුළුවන්. මගුල මේක ඇකඩමික් නේ. ඒක නෙඩි. ඒක තමයි අපි අමාරු වෙట్లా ඉන්නේ. අප්පටසර මේ ඔක ඕපන් බුක් නේ ඉතින් එක්සෑම් එක. උඩ පාන්දර තියෙන ඕපන් බුක් නේ. ඒ කියන්නේ මේ ගිය පාර තියෙද්දි ඔන්ලයින් තියෙද්දි ඕපන් බුක් තිබ්බේ. ඒ වුණාට එහෙම නැතුවේ. ඔව් දැන් අපේ එක තියෙන්නේ ක්ලෝස් බුක් එකක් තියෙන්නේ. එතකොට ප්‍රශ්න ටයිප් එක වෙනස් වෙයි බොහෝ විට කියන ටිකක්. හරි only 4 questions no student is allowed. ඔව් 2 hours එකක් තිබ්බේ. හරි මේ අපේ undergraduate එකට තිබ්බ rules and මයි තිබ්බේ. ඔව් ඒ ටික මගේ තමයි තියෙන්නේ නැත්තේ. අපිට අර ඒක ඕපන් බුක් එකක් තිබ්බ නිසා අපිට ඕනනම් ඊට කලින් පේපර් එක බැලුවොත් ඊට වඩා හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයිද? ඔන්න මේකේ අර මම කියපු මුල් ප්‍රශ්නේ තියෙන්නේ මම කියපු එකෙන් තමයි ඇත්ත. ඔය තියෙන marketing management process is not end up with communication and delivering value to the target market. It also goes beyond them and concerns with the sustaining the value to the customers. Access the validity of this statement by taking the modern view of marketing as the value delivery process into account. Okay. ඒකනේ ඔකේ ප්‍රශ්නේ තමයි අර now two parts of marketing no මම කිව්වේ අර marketing වලට parts දෙකක් තියෙනවා කියලා. එකක් creating value. Attracting consumers. To attract the consumers, you need to create, deliver and communicate a value to the target market. ඒ part එක තියෙනවා. It also goes beyond them concerns with the sustaining the value to the customer. ඒ ඇවිල්ලා retaining part එක. Sustaining the value. Retain you need to build long-term profitable relationships. With whom? And with whom එකට තමයි value delivery process එකේ. මම ආයි කියන්නම්. ඒ කියන්නේ මේ ප්‍රශ්නෙම අහලා තියෙන්නේ. මේ ප්‍රශ්න මම හිතන්නේ ආයි අහයි. Marketing management process is not end up with communicating and delivering values. Yes, because that is only attracting consumers. One part of market. It also goes beyond them and concerns with sustaining the value. Sustaining the value to the consumers means retaining consumers. Right? To retain consumers, you need to build up long-term profitable relationships, not only with consumers, but all the partners in value delivery process. What do you mean by value delivery process? Someone මතක් කාට හරි තියෙනවද value delivery process? ඒක. හරි lazy value delivery process is not it's not a rocket science. So you have inputs or suppliers. Here comes the producer. From producer, here comes the intermediary. From intermediary, here goes to consumers. That is the value delivery. How value is created through a process. Value delivery process. Value delivery network has so many key players. Right. මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ ලියන්න ඕනේ එතනින්. ඒ කියන්නේ value delivery system එකේ තියෙන මේවා හතරයිනේ නිකන් ඔයගොල්ලෝ නිකන් ගහලා බැලුවොත් එහෙම විනාඩියක් දෙන්න. මේවා ඉන්ටර්නෙට් එකේ තියෙනවා. අපරාධි මාකටිං ඉගෙන ගත්ත කියලාත් හිතයි. මම ඉන්ටර්නෙට් එකේ ෂෙයා කරන්න ගත්තා. Hope everybody can see.
මමින්ද පේනවා. මේ නිකන් ගත්තොත් මේ create the product, make the product, sell the product. Choose the value, provide the value, communicate that. Okay, විවිධ partners ලා ඉන්නවනේ. දැන් to create the value you need suppliers, input providers. So you need to keep relationship with them as well. හරිද? මේ process එකට සම්බන්ධ වෙන පාර්ශවයන් ඉන්න ඕනේ. මේ පාර්ශවයන් හැම එක්කෙනාත් එක්කම මේ රිලේෂන්ෂිප් එකක් බිල්ඩ් අප් කරගන්න ඕනේ කියලා තමයි මේක කියන්නේ. සරලව ඒක තමයි එන්න ඕන උත්තරේ. එතකොට මේ පොඩ්ඩක් මේ රූප සටහනක් ඇඳලා විස්තර කරොත් ඔය 10 එනවා. මේකේ හැමතිස්ස දැන් make the product කියන්නේ producer. ඊට sell the product අපිට intermediary ඕනේ consumers. ඔය හැම එක්කෙනාම ඔය හැම key player එකම ඔය හැම key player එකම එතකොට competitor he will provide the same value as our organization, right? And also there are general public which is looking at this process. So we have to maintain relationship with each and everyone. මම නිකන් සරල උදාහරණයක් කියන්නම්. ගලදාරියකට උන සිද්ධිය ඔයගලන්ට මතකද? What happened to Galadari these days? Have you ever heard of it? Yes. අරගලේ දවස් ටිකේ. සිද්ධිය හිතන්නකෝ. ගලදාරියගේ reviews බැස්සනේ සුපිරියටම. මිල්ලුණානේ. අර කේස් එකෙන් පස්සේ ඒගොල්ලෝ නඩුවේ අරගලයට against මේ evidence දුන්නා කියලා. voice cut එක. එතකොට ඒ ඇවිල්ලා the thing is like Galadari is not having a holistic view. මේ paper එකේ ask කරන holistic view එක මේ. The modern view කියන්නේ holistic view. You need to build up relationship with each and everyone in the value delivery process. You need to build up each and everyone. එතකොට ඔය ඕකේ ඉන්න general public කියලා. So you need to build relationship with them as well. That's what Galadari has not done. They were against the common general general interest. ඒක නිසා තමයි ඒගොල්ලන්ට කෙලවුනේ. ඒක නිසා තමයි ඒගොල්ලන්ගේ negative reviews ඇවිල්ලා එන විකාරයක් වුණානේ දවසින් reviews බහැලා brand එකේ damage වෙලා හැමදේම වුණානේ. So you have to build relationship with each and everyone. මොන හරි පැහැදිලි නැති දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්නකට උත්තර දෙනකොට අර කඩා ගන්න ප්‍රශ්නේ. හරිද? දැන් අර ඒක තමයි conceptually දැනගෙන ඉන්නවා නම් lazy. දැන් marketing management process is not end up with communication and delivering values to the target market. That is attracting consumers. එහෙනම් ඉතුරු වෙන්නේ retaining consumers or sustaining the consumers. So how we sustain the value, we need to build up relationship with every key stakeholder in the value delivery process. It can be suppliers, it can be competitors, it can be intermediaries, it can be consumers, it can be general public. We need to build up. It can be your employees. As a manager, it can be your employees, it can be with your directors, right? You all are in senior management level. I know that. I mean, building up relationship with top director board, building up relationship with your subordinates, maybe building up relationship with your peers. Everything comes under this. So you should build up strong relationships, ties with each and every partner in value delivery process. ඕක තමයි මෙතනට ලියන්න ඕන. පොඩි examples ටිකක් දාලා ලියන්න පුළුවන් නම් මරු. මම නිකන් සරල උදාහරණයක් මේ ළඟ උදාහරණයක් කිව්වේ. يعني public එක්ක general public එකේ interest එකට against ගියොත් එහෙම brand එකට අර sustaining the value to the consumer put us කියලා වෙලා. මොනවා හරි දැනගන්න තියෙනවා නම් ඕගලන්ට ප්‍රශ්න අහන්න පුළුවන්. මම නිකන් විස්තර කරපු එක. ඔය ප්‍රශ්නෙට උත්තර ලියන්න නම් මේ ප්‍රශ්නේ කඩා ගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා අනේ අහන්න මේ කියන්නේ අපි එකින් එක යන් මේ මම කියන්නේ normal thing. මම මේක තියෙන්නේ අර concept එක marketing කියන definition එක follow කරලා ලියන තියෙන උත්තරයක් තමයි මේක.
මාකටිං කියන concept එක follow කරලා ලියන්න තියෙන උත්තරයක් තමයි මේක. මොනවා හරි තේරුම් නැති දෙයක් තියෙනවා නම් ටක් ගාලා hand raise කරා ඇහුවා. කිසි ගැටලුවක් නැහැ. ආයි ආයි කියන්න පුළුවන්. දැන් මේකේ මේ මාකටිං මික්ස් එක ගැන ටච් කරන්න ඕනද අපි පොඩ්ඩක් හරි නෑ එහෙම ඕනේ නෑ. මොකද දන්නවද මේකේ ඒක සම්බන්ධයෙන් කොහෙවත් කියලාත් නැහැනේ. ඒ කියන්නේ මේකේ කියලා බලන්නකෝ දැන් මේ sustain the value තමයි highlight කරලා තියෙන ප්‍රශ්නෙම. ඒතර sustain කරගන්නේ කොහොමද? sustain කරගන්න නම් value delivery system process එක into account කියලා අරගෙන තියෙනවා. එතකොට ඒ දෙක අතිශය වැදගත්. the modern view of marketing කියන්නේ value delivery system එකේ ඔක්කොමලත් එක්ක හොඳ relationship එකක් build up කරනවා. ඒ modern view එක. Not only with the consumers, with suppliers, with competitors එහෙම. ඒතකොට මේ process එකේ ඉන්නේ හැමෝම එක්කම. එතකොට දැන් කාගෙන් හරි, ඒ කියන්නේ කාගේ හරි මම හිතුව supplier එක්ක ඔයගොල්ලෝ ඒ කියන්නේ business as a organization supplier එක්ක අවුලක් ගියා කියලා. ඒතකොට value delivery process එකම නැනේ හිතුවා. The marketing කියන්නේ holistically, ඒ කියන්නේ holistic marketing වලදී හිතන්න ඕනේ මේ everything matters කියන එක. Everything matters. When you are doing businesses, everything matters. Even the general public, the interest of general public matters. ඒ තමයි මම අර දලදාරියක උදාහරණයක් ගත්තේ. ඒගොල්ලන්ට කෙලවුනේ ඒගොල්ලෝ ඇත්තටම මේ holistic view එකේ ඉඳියේ නැහැ. ඒගොල්ලෝ හිතුවා මේ කොහොමද government oriented organization එක දලදාරිය කියන්නේ. Is there someone who's working in දලදාරිය? මේක ඉන්නවද දන්නේ නැහැ. මම මගුලක් දෙන්න. මට ගහ ඊට පස්සේ. තවන්නේ ඒ වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකේ මේකේ product price place promotion ලියන්න දෙන්නේ. ඒ කියන්නේ ටච් වෙන්න ඕනේ. මේකේ ටච් වෙන්න ඕනේ අර මොකද්ද modern view එක කියන්නේ. modern view එක කියන්නේ everything matters. So you need to build up relationship with each and everyone in value delivery process. ඔය ටික ලියුවා නම් දෙයි. උදාහරණයක් දෙයක් කියන්නේ කෙලවුණු උදාහරණයක් අරගෙන මේකෙන් කෙලවුණේ මෙහෙමයි කියලා ලියුවොත් තව වැඩිපුරත් ලකුණු වෙනවා. වැඩිපුර කියන්නේ 10ට වැඩි නම් දෙන්නේ නැහැ. 10 මම කියන්නේ. ස්කෝර් කරගන්න පුළුවන්. දැන් මේකේ මේ ප්‍රශ්නේදී දැන් කස්ටමර්ව සස්ටේන් කරගන්න නම් ප්‍රොඩක්ට් ඩිලිවර් කරලා විතරක් නෙමෙයි ආෆ්ටර් දැන් සාමාන්‍යයෙන් ප්‍රොඩක්ට් එක ඩිලිවර් වුණාන් පස්සේ ආෆ්ටර් සේල් සර්විස් එකක් එක්ක එහෙම නැත්නම් එයාට එඩියුකේෂන් එකක් දීලා ඒ වගේ ඔව් ඒවත් ලියන්න පුළුවන්. ආෆ්ටර් සේල් සර්විසස් දීලා ඒ කට්ටියව රිටේන් කරලා ඒ කට්ටියට විතර දෙවේලේ කන්ටැක්ට් කරලා මම කිව්වේ ඒකයි. ඒක part of the holistic view. You have to build relationship with consumers. consumers එකත් relationship management කරන්න ඕනේ. එතකොට ඒක අස්සේ තමයි ඔය after sales services ඒ කට්ටියත් එක්ක දිගටම guarantees දෙන එක, warranties දෙන එක, ඒ හැම එකම වගේ ඒක අස්සේ තමයි දුවන්නේ. ඒගොල්ලන්ට loyalty programs දුවන එක. දැන් ඔය උදාහරණයක් විදිහට ඔය cards එහෙම ඇවිල්ලා තියෙන සුපර් මාකට්ස් වල මේ Nexus Care වගේ ඒ ඔක්කොම loyalty cards නේ to retain the consumers. So sustain the value to the consumers නේ. There are plenty of examples for sustaining the consumers, right? Those loyalty cards, club memberships, ඔක්කොම ඒවටනේ. අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් අහනවා නම් ලේසි ඇත්තට. ඒක. තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ මේක නම් තනිකරම අර concepts වලින් අහලා තියෙන මේ ප්‍රශ්නෙම concepts වලින් අහලා තියෙනවා. අම්මා මෙන්න රෝහිණි විස්කි ස්පිරිචුවැලිටි එක උත් අහලා තියෙනවා. ප්‍රශ්න 6න් 4ක්ද ලියලා තියෙන්නේ. හරි. දෙවෙනි ප්‍රශ්නේ කතා කරමුකෝ. Marketing does not work effectively when it is merely considered as a business function, and even it's not simply a job of a group of people in the company who are responsible for selling the company's product. It works effectively only when all employees appreciate its impact to the customer satisfaction. Therefore, marketing is too important to be left to the marketing department only. Everyone's job descriptions include how well his job would affect the customer satisfaction, and each member of the organization should work as a team member to satisfy his customer better than the competitor. Explain this statement in terms of role of marketing in a business organization. හරි. මේක කියන්නේ marketing සාමාන්‍යයෙන් අපි කතා කරනවා marketing වල roles තුනක් ගැන.
there are three different roles in marketing. Number one, marketing as a function, marketing as a philosophy, and marketing as a skill. Marketing as a function, philosophy, and skill. රෝල් එක මේ ඇවිල්ලා මෙතන කියලා තියෙන්නේ ඒ කියන්නේ යා කියන්නේ consider business function එකක් විදිහට විතරක් consider කරන්න බෑ marketing is overall philosophy. What do you mean by philosophy? Philosophy is direction. So marketing gives you the direction. Marketing will drive the business organization. Marketing තමයි business organization එක drive කරන්නේ. ඒතර drive කරනකොට හැමෝම දේවල් දකින්න ඕනි customer point of view එක. කියන්නේ marketing philosophy එකක් විදිහට follow කරන organization එක. මම ලංකාවේ ලොකුවට එහෙම companies දකින්න Unilever is one, right, but you can have so many against arguments as well. Multinationals, maybe we can argue that okay, they are adapting marketing as a philosophy. Marketing as a philosophy කියන්නේ everything you see in a customer point of view. අපේ ගොඩක් කට්ටියට මේ අවුලක් වෙන දෙයක් තමයි they think ඒ කියන්නේ marketing වලින් කවදාවත් marketing වලින් හිතන්න බෑ තමන්ගේ perspective. We cannot think in our perspective. We have to always wear the consumer hat. Consumer ගේ hat එක දාගන්න ඕනයි කියලා තමයි කියන්නේ. අපි හිතමු අපි service එකක් deliver කරනවා කියලා. ඒක ඇත්තටම අපේ පැත්තෙන් හිතලා කරන දෙයක් නෙවෙයි. We should act as the consumer and just want to know how they thinks. සරල උදාහරණයක් අපි ගමු. දැන් උදාහරණයකට මෙතන වැඩ කරන තැනක් කිව්වොත් මට ලේසි ඔය උදාහරණය එක්ස්ප්ලেইন කරන්න. මෙතන කවුරු හරි වැඩ කරන තැන? work කරන තැන? somebody? අපි ගමු මැලිබන් එක. Maliban, again, a multinational company producing biscuits, right? Maliban, no. Mainly biscuits. Maliban එකේ සඳකන් Maliban එකේද? නෑ මම Maliban එකේ සඳකලා මේකේ හරි Maliban එකේ ගත්තොත් එහෙනම් Maliban එකේ management එක මේකේ කතා කරන්න ඕනේ Maliban සමන්ගේ organisation එකකින් example අරගෙන කතා කරන එක lazy. ඒ කියන්නේ අංක 1 Maliban එකේ තියෙනනේ marketing function එකක් වෙනම. We have, I mean, those who are working there know, right? There is a separate function which is doing the marketing jobs. Hari marketing jobs. එයා marketing job එක කරනවා. හරි Maliban එකේ marketing job එක කරන function එක තියෙනවා. So that is marketing as a function. So there are separate set of functional department in Maliban, and they are doing almost all the branding and marketing activities. Hari, so that is one part of marketing as a function. අපි හිතමු customer complaint එකක් දාන්න මොකක් හරි බිස්කට් එකේ තියෙන අවුලකට complaint එකක් දාන්න එනවා Maliban එකට. එතන උදේ පාන්දරම ඉන්න මේ security බුවා තමසුර පිස්සුදුවයි කියලා බැනලා එළවනවා. Now everything that the marketing department do is going to be in vain. Just because of that one particular incident, because that customer will rate Maliban as a bad company. My point is like every employee in the organization should act on customer point of view. Customer ගේ පැත්තෙන් හිතලා තමයි යන්නේ. ඒකට තමයි අපි කියන්නේ philosophy. So everybody working in the business organization, any organization, ඒක තමයි මේකෙන් කියන්නේ, right? All the employees, it should be from HR function, it might be directors, right? It might be administrative office, it might be your security services, it might be from your production, right? Everybody represent the organization, so everybody is responsible to make customer satisfied. So marketing as a philosophy will gives you a direction. What is the direction? Everybody in the organization, business organization, should think customer point of view. They should think in customer point of view. මම අර සරල උදාහරණයක් කිව්වේ ඇත්තටම. ඊට වැඩි ඕගොල්ලන්ට උදාහරණ දාන්න පුළුවන් තමන්ගේ business organization එකේ. මොකද everyone is directly contacting to some customer representing Malibu. Right? ඒ marketing department එකට විතර marketing කරන්න දෙන්න බෑ. හැමෝම මේකට ආදානයි කියන එක තමයි මේ කියන්නේ. හැමෝම දැන් උදාහරණයකට ඔයගොල්ලෝ පිටරට ගියපු කට්ටිය දන්නවා ඇති
එයාපෝට් වල පිටරට එයාපෝට්ස් වල අනිවාර්යෙන් අර මේ washrooms and එයාපෝට් වල areas වල එදා දවසේ cleaning service එකේ ඉන්න employee ගේ මුණ දාලා එයාව රේට් කරන්න තියෙනවානේ. Anybody who has experienced that? abroad ගියපු කට්ටිය මට මීට වැඩි ඇඩ් කරන්න පුළුවන් වෙයි. කවුරු හරි තමන්ගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න කැමතිද? ඒ සම්බන්ධයෙන්. තමන් ගියපු abroad ගියපු මේ ලංකාවේ නම් නෙමෙයි හොඳේ. airport in a foreign country, maybe Changi or something like that. Dubai or something. But I have experienced that there are areas which in the airport there is the picture of that particular cleaning staff, and they want us to rate the cleaning staff, how efficient the cleaning staff is, so we can rate them. Are we satisfied or dissatisfied? That's the marketing view. So everybody should contribute to the customer satisfaction. Role එක role තුනක් තියෙනවා. එතකොට marketing department එක කරන්නේ marketing as a function. අරක marketing as a philosophy. So everybody think in customer point of view. අර වගේ උදාහරණ දෙක තුනක් ගත්තා නම් හරි ඒක. එහෙම නැති වුණොත් කෙලවෙනවා කියන එක. එහෙම බැලුවේ නැත්නම්. ඊට පස්සේ customer marketing as a skill. Skill can two skills. Sensing and relating abilities. ඒ marketing කරන කෙනෙකුට skills දෙකක් තියෙනවා. Is there any marketer here? I'm sorry to interrupt. කවුරු marketing කරන කෙනෙක් ඉන්නවද? It's okay, we can discuss this further. කවුරු marketing කරන කෙනෙක්? badge එකේ 63ක් ඉන්නවා. මං හිතන්නේ ඉන්න ඕනි. අප්පඩට නැද්ද? Is there anyone who's doing marketing as profession? තුල්ලනි ඇත්තටම නැද්ද මාකටිං කරන කෙනෙක්? ඉන්න ඕනේ මට හිතෙන්නේ. බැජ් එක සාමාන්‍ය මාකටිං කරන කෙනෙක් ඉන්නවමනේ. ඒක තමයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ. අපි මේ තාම හැමදාම මේ ඔන්ලයින් නේ අපි හම්බ වෙන්නේ. ගොඩක් දුරට ගොඩක් අය වෙයි කියන්නේ තාම හරියටම දන්නෙත් නැහැ. Now Dulani, which sector you are in? Manufacturing. You are Mainly into finance. finance. Sandakan? You are from? You are from engineering. Okay. Sir. Engineering අපේ මං හිතන්නේ ගොඩක් අය මේ ඇකඩමික් සයිඩ් එකේ හරි මාකටිං ඉගෙන ගත්තොත් ඇති පොඩ්ඩක් ඉන්නෝල්ලෙමු ඩිස්කෂන් එකට මම හිතන්නේ එතකොට ලේසියෙන් අපිට කරා ඒක තමයි මට හිතෙන්නේ අර එක්සැම්පල්ස් ගේනකොට ඒගොල්ලන්ට ලේසි ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා වෙනවා නම් කට්ටියට එතකොට ඒ එකම හරි උත්සාහ ලියන්න පුළුවන්. දැන් මම එක උදාහරණයක් වලින් ගත්තේ ඇත්තටම අපි මාකටිං අපි මාකට් කරන ජොබ් එකක් වගේ නේ ඉන්ජිනියරින් මට හිතෙන්නේ මාකටිං කරන කට්ටිය ඉන්නත් ඕනේ. නැති වෙන්න නම් බෑ. ඇත්තටම නැද්ද? හරි. කොහොම හරි මේ මට කියන්න ඕන උනේ මේ හරි සරල දෙයක් ඇත්තටම roles තුනක් තියෙනවා. අංක 1 as a philosophy, as a function. දැන් මෙතනදි මේ ඡේදෙන් කියලා තියෙන්නේ function එකක් විදිහට විතරක් හිතලා වැඩක් නැහැ. එහෙනම් මේ marketing එක philosophy එකක් විදිහට හිතෙන්න ඕනේ. ඒක තමයි මේ statement එක role of marketing එකේ තුන්වෙනි role එක තමයි marketing as a skill. skills දෙකක් marketer කෙනෙකුට සාමාන්‍ය skills දෙකක් තියෙන්න ඕනේ. sensing ability and relating ability. Sensing means you have to have a clear prediction on what will happen. Sense කරන්න පුළුවන් වෙනෝනේ market එක. The changes in market මම ප්‍රොෆෙසර් නෙවිල් කරා නම් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති මේ ඒගොල්ලෝ එයා හැමතිස්සෙම කියනවා මේ marketing is a tough job because you deal with consumers always. හරිද? Your consumers is always equal to C. C කියන්නේ මුහුද. Consumer is always equal to C. C is always equal to she. Very unpredictable. කාන්තාව හරිම unpredictable. ඒ වගේ තමයි customers වත් හරි unpredictable. Sandakan might example එක තමයි පොඩ අවුල හැබැයි ගත්ත example. මොකද්ද? ගත්ත example එක තමයි අවුල කිව්වා.
ඒක හරි ඒක හරි. ඒ කියන්නේ අපේ අපි ඒක අපේ සෙකන්ඩ් කරනවා. මාකටිං ටෆ් ජොබ් එකක් වෙන්නෙම අපේ කස්ටමර්ස් අපි ඩීල් කරන්නේ කස්ටමර්ස්ලා ඉන්නේ. ඇයි ටෆ්? කස්ටමර්ස්ලා හැමතිස්සෙම ඉක්වල් වෙනවා මූදට. C. ඒ මූද හැමතිස්සෙම ඉක්වල් වෙනවා ඇයට. very unpredictable. දැන් ඉන්න එක්කලා නෙවෙයි ඊළඟ මොහොතේ. කස්ටමර්ස්ලාත් එහෙමයි. very volatile. That's why the marketing job is becoming so much difficult. Now even in this situation අපි මේක තියෙන VUCA situation එකක් කියලා. Maybe somebody has heard this word VUCA. VUCA environment. Volatile, uncertain, complex, ambiguous. VUCA. VUCA environment. ඔය මේවට උත්තර ලියනකොට ඔය කොහේ කොහේ හරි ඕවත් දාන්න. එතකොට නිකන් ඔයා දන්නවා වගේ. හැබැයි අදාළ තැනකට දාන්න. කොහොම හරි මෙතන රෝල් එක තුන්වෙනි රෝල් එක තමයි marketing as a skill. Skill කියන්නේ there are two types of skills. Sensing, you should have ability to sense, forecast the market, sense the market. You should have understanding on what will happen in the market. අපේ sensing ability එකක් නැති පාලකයෝ ටිකක් රටේ ඉන්න හින්දානේ කියලා වෙලා තියෙන්නේ. they have sense නෙවෙයි උන්ට මොකක්වත් නැහැනේ. මේ but marketer should have sense on market. What will happen next? What will happen within another 2 years? What will happen within another 2 weeks? Right? That sensing ability should be there because they can take proactive measures. Proactive measures rather than reactive measures. Proactive measures. ඊළඟට තියෙනවා relating. Relating means building up relationship. It's very important. Building up relationship with everyone. It's very important. ඔන්න ඔය ටික තමයි කතා වෙන්න ඕනේ මේකස්. කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඔය roles තුන marketing as a philosophy, marketing as a function. දැන් මෙතන කියන්නේ function එකක් විදියට. So you have to argue that marketing is not only marketing role is not only limited to a function. It should be a philosophy as well as it should be an skill. එතනින් තමයි build up කරන්න ඕනේ උත්තරේ. හරි philosophy එකක් නම් හරි මොන වගේද මොකද්ද philosophy එකක් කියන්නේ? It's a direction. Everybody in your business organization should work for customer satisfaction. Should work customer point of view. Should see the business in customer point of view. Customer ගේ hat එකෙන් බලන්න ඕනේ. අපිට වැරදින්නේ මේකයි. ඒ කියන්නේ අපි මැලිබන් ගත්තොත් එහෙනම් මැලිබන් බිස්කට් හදලා වැඩක් නැහැ කස්ටමර්ට කන්න බැරි. අපි කස්ටමර් පැත්තට ගිහිල්ලා තමයි බලන්න ඕනේ මේක මට මම කස්ටමර් කෙනෙක් කියලා හිතන්න ඕනේ මේක මට කන්න පුළුවන් කියලා. කස්ටමර් පොයින්ට් ඔෆ් view එකෙන් හැමෝම හිතන්න ඕනේ. මාකටිං ඩිපාර්ට්මන්ට් එක විතර නෙවෙයි හැමෝම everybody. මේ even HR department. Then marketing as a skill. Sensing and relating. මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. අමින්දර ස්කිල් එක ගැන කිව්වනේ මේ ඒකේ sensing ability එකයි අනිත් එක මොකද්ද? Relating. Building up relationship with everyone. You have to have a relationship building skill as well. Networking skill එක. You have to build up network. දැන් ඔය ගොඩක් වෙලාට අද ඩිසිප්ලින්ස් වලින් ආපු කට්ටියට මිස් වෙන පාර්ට්ස් ටික තමයි ඔය මේ relating. Networking abilities. You should have networking ability as well. මොනවාද ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. එතකොට අපි මේකේ මේ ෆෝමියුලේට් කරනකොට ආන්සර් එක අපි මේ role of marketing explain කරලා එතකොට එයා ඒ කියන්නේ තුනම explain කරන්න. ඒ කියන්නේ role of marketing කිව්වම තුනක් තියෙනවා කියලා explain කරන්න කිව්වා. හරි. එතකොට එයා එතකොට එන්නේ marketing as a function, marketing as a philosophy, marketing as a skill. එතකොට මේ ඡේදයෙන් කියවන්නේ marketing as a function වෙලා විතරක් වැඩක් නෑ. Why? Because marketing will act as a philosophy as well as skill. ඔතනින් තමයි basic ගන්න. as a philosophy එකක් කියන්නේ මොකක්ද කියලා explain කරන්න. අර මේකේදී අර මේ philosophy එකේදී කියන්නේ හැමතිස්සෙම doing the right thing
ෆන්ක්ෂන් එකේදී doing things right. يعني philosophy එකක් කියන්නේ effective ෆන්ක්ෂන් එකක් විදිහට efficient වෙන්නයි ඕනේ. marketing function එකක් විදිහට efficient වෙන්න ඕනේ. marketing philosophy එකක් විදිහට effective වෙන්න. and doing right things. අරක doing things right. ඊට පස්සේ marketing as a skill. ඔය ටික විස්තර වුණා නම් උදාහරණ එක්ක දැන් philosophy එකක් කියන්නේ මොකක්ද කියන එක කියන්න වෙයි. ඒ කියන්නේ everybody working in customer. ඒ කියන්නේ everybody thinks as a customer නේ. Now you should see the business. Every employee should see the business in a customer point of view. ඒක ඔයා කියන්න ඕනි. ඒ කියන්නේ එතන ඉන්න මේ පල්ලෙහාම ලෙවල් එකේ සුදු සේවකයාගේ සිට. ඒ කියන්නේ එහෙම නැත්නම් අපි හිතමු පොඩිම සේවකයාගේ සිට ඩිරෙක්ටර් දක්වාම කස්ටමර් පොයින්ට් ඔෆ් view එකෙන් හිතන්න ඕනේ. එහෙම හිතුවේ නැත්නම් කියලා වෙනවා. මම නිකන් සරල උදාහරණයක් කියන්නම් මේ මතකද දන්නේ අපේ ඔය මේ ඔය ITN එකට against පොඩි කැම්පේන් එකක් ගියා අපි. ඇත්තටම අපි කැම්පේන් එක ගියා ITN එක ඔය මේ හඩ්සන් සමරසිංහගේ ප්‍රෝග්‍රෑම්ස් වලට ස්පොන්සර් කරන බ්‍රෑන්ඩ්ස් වලට against අපි කැම්පේන් එකක් ගියා සෝෂල් මීඩියා. හඩ්සන් සමරසිංහට ස්පොන්සර් කරන බෑ. එතකොට ඔය මොකක් හරි වතුර ටැංකියක් මට මතක නැහැ ඒ වතුර ටැංකියේ නම වෝටර්ටෙක්ස් හරි මොකක් හරි එකක්. මොකක් හරි දේශීය ඒ කියන්නේ ඩොමෙස්ටික් කම්පැනි එකක් ඒගොල්ලත් ඒ ප්‍රෝග්‍රෑම් එක ස්පොන්සර් කරනවා. ඉතින් we as a group put a post මෙන්න මේ කට්ටිය තමයි ස්පොන්සර් කරන්නේ මේ කට්ටිය බලා ගැනීමේ වගකීම ජනතාව සතුයි. we put a post. ඒ කියන්නේ mass scale post එකක් දැම්ම අපි FB වල. මෙන්න මේ කට්ටිය හඩ්සන්ගේ ප්‍රෝග්‍රෑම් එකට ස්පොන්සර් කරනවා මේ කට්ටිය බලා ගැනීම ජනතාව සතුයි කියලා. ඇත්තටම ඒකට මාර බෑඩ් විදිහට රෙස්පොන්ස් කළා මේ ඔය වෝටර්ටෙක්ස් එකේ අයිතිකාරයා. because he doesn't know what is marketing actually. එයා මාකටිං විදියට හිතුවනම් එහෙම නැත්නම් එයා කස්ටමර් පොයින්ට් එකෙන් හිතුවනම් එයා අපිත් එක්ක ඇත්තටම ඒ කියන්නේ අපේ ගෲප් එකත් එක්ක කතා කරන්න ඕනේ ඇත්තටම හරිම ෆ්‍රෙන්ඩ්ලි විදියට. නමුත් එයා ඒක වර්චස් කරගත්තා. ඒ කතාව රෙකෝඩ් එක දාන්න තිබ්බනම් ඔයගලන්ට තේරෙයි. He was not in the view of the customers. We all are customers of them. මං කිය අර holistic marketing view එකක් director නැති වුණොත් ඒකත් ප්‍රශ්නයක්. ඒ කියන්නේ දැන් normally companies ඉන්නව views දෙක. එකක් තමයි marketing view අනිත් එක selling view. ඒ කියන්නේ there are some directors which thinks that we don't need this all these marketing shits. Right? We produce the product, you need to sell it. Somehow you need to sell it. That is selling philosophy. Selling philosophy again. But marketing philosophy is somewhat different. Right? You first go and see what customer require, customer needs, and then you produce. අර marketing 1.2.0 කියන්නේ ඕකට තමයි. මාකට 1.0 produce sell. 2.0 කියන්නේ you analyze and produce. Then you don't need any effort to sell because you are already producing what customer expects. හරි නේද? මට ජූඩ් ඔයාගේ ප්‍රශ්නේ විසඳුණාද? තව මොන හරි level තියෙනවද? එතනදී අපිට දැන් උදාහරණයක් හැටියට සාමාන්‍ය දැන් මාකටිං මෙයා රෝල් එකේදී ගොඩක් වෙලාවට මෙයා ඉන්වෝල්ව් වෙලා කස්ටමර් ඇනලයිස් කරලා මෙයා ප්‍රොඩක්ට් එක ඩිවෙලොප් කරන් පස්සේ එයා මාකටිං පැත්ත කරනකොට දැන් අනිත් සෙක්ෂන්ස් ඉන්වෝල්ව් වෙන්නේ කොහොමද දැන් මේකත් එක්ක දැන් උදාහරණයක් හැටියට අපි දැන් මෙයා කස්ටමර්ගේ වැලියු එක ක්‍රියේට් කරන්න ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක හරිය ඩිෆරෙන්ෂিয়েට් හරි කරලි වල්ලා ප්‍රොඩක්ට් එක දෙනකොට අනිත් කට්ටියකට සහයෝග දුන්නේ නැත්නම් දැන් අනිත් ඩිවිෂන් like manufacturing, supplies, quality controls, so all together they have to support you to actually they have to support and they have to think on the customer point of view. ඒක තමයි මේ කියන්නේ. එතකොට දැන් උදාහරණයක් විදිහට ඔය ගොඩක් ෆ්ලෑෂ් එකේ ඉන්න අතර finance department එකයි marketing. So marketing people will comes with wonderful idea, but finance people always say okay we don't have ROI on this particular project, so we can't use our money. ඒක නම් හරියට වෙනවා. අපි හැමදාම ඒක තමයි කරන්නේ. Oh, everything ඉවරයි. ඔක්කොම ඉවරයි. හරි. Because we have to show the ROIs for finance people. I mean, there are some marketing activities we cannot measure ROIs. I mean, how we can measure the awareness levels of the people from ROI?
return on investment. We can't. Now, ඒක තමයි මම කියන්නේ. finance side ඒ marketing perspective එක නැත්තම් උන් ඉතින් හැමදෙස්සෙම ROI එක ගා ඉන්නවා. ROI ම තමයි. business එක යන්නේ නැහැ ඔය ඉස්සරහ. හරි හරි. මේ කොහොම හරි මට කියන්න ඕනේ ජූඩ් ඒ හැමෝම අර ඒ මාකටිං පැත්තෙන් බලලා සපෝටිව් වෙන්න ඕනේ කියලා. මම කියන්නේ සුබ්බේ පොඩි සේවකයාගේ ලෙවල් එකේ ඉඳන් සපෝටිව් වෙන්න. ඒක තමයි ඒකේ ඒ ප්‍රශ්නේ විස්තර උනේ. අපිට මේකට හෝලිස්ටික් මාකටිං කියන එකෙන් ගන්න බැරිද? හෝලිස්ටික් මාකටිං as a philosophy ගන්න පුළුවන් චමින්ද. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේ ඔයා ෆිලොසොෆි ලියනකොට ඔයාට හොලිස්ටික් මාකටිං ෆිලොසොෆි එක මේ මොකද්ද රිලේට් කරලා ලියන්න පුළුවන්. no worries. හොලිස්ටික් මාකටිං ෆිලොසොෆි එක දන්නවනම් everything matters නේ. හොඳයි. everything matters කියන එකෙන් ඒ කියන්නේ as a philosophy කියන එක ඔයාට කියන්න පුළුවන් දැන් as a philosophy marketing everything matters කියන දණ්ඩ ගිහිල්ලා තියෙනවා කියන එක ලියන්න පුළුවන් තමයි. no worries. that's a good answer. කියන්නේ අර philosophy එක විස්තර කරන අතරේ ඔයාට කියන්න පුළුවන් මේ ෆිලොසොෆි එක දැන් ඇවිල්ලා තියෙන තැනකට හොලිස්ටික් මාකටිං ෆිලොසොෆි එකට. ඒකෙදි everything matters. කියන්නේ හැම එකම matters කියන එක. ඒ අර කොටස් හතරක් තියෙනවනේ. internal marketing, performance marketing, relationship marketing, integrated නේද? integrated marketing. So those four parts වලින් ලියන්නත් පුළුවන්. no worries. that's a good thing. අන්න ඒ වගේ තියෙනවා නම් additions කියන්නේ ඒවයි ලියන්න පුළුවන්. ඒක philosophy නේ as a philosophy. That's the latest philosophy that the marketers are adapting. ඕගොල්ලෝ හිතලා බලන්න ඕගොල්ලෝගේ business organization එකේ පැත්තෙන් ඒක sales oriented එකක් තියෙම නැත්නම් marketing oriented එකක්. sales oriented කියන්නේ you produce something and you try to sell it. just a 1 minute. හරිනේ. තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මේ ඇවිල්ලා ඒ පළවෙනි ප්‍රශ්නේම තියෙන්නේ අර මේ concepts marketing concepts වලින් තමයි. marketing concepts philosophies. marketing philosophies ආයකුත් මම නිකන් සරලව කියාගෙන යන්නම් ඔයගොල්ලන්ට නිකන් knowledge එකට marketing මුලින්ම production philosophy එක කියා. එහෙනම් philosophy කියන්නේ කොහොමද overall management එක marketing දකින්න විදිය. production කියන්නේ අර මේ ඒගොල්ලෝ හිතුවා මේ widely available widely affordable නම් මිනිස්සු ගනී කියලා. ඒක තමයි production philosophy. philosophy කියන්නේ direction එකක් විදිහට ඒගොල්ලෝ හිතුවේ අපි වැඩිපුර produce කළා වැඩිපුර available කරොත් මිනිස්සු ගනී කියලා. it's a failed one. ඊළඟට තිබ්බා product philosophy එක කියන්නේ adding too many features people will buy quality products කියලා හිතනවා. විනාඩියක්. හරි. ෆිලොසොෆිස් 6ක්
marketing go through කළා එක production product ඊට පස්සේ selling අර මං කිව්වේ selling you are persuading you produce and persuade to buy අර දැන් ගොඩක් ඔය ලංකාවේ insurance companies නම් ගොඩක් මේ ළඟක් වෙනකන් හිටිය ඔය selling concept එකේ they have the insurance scheme and they try to sell it out they aggressively promote and they aggressively try to use personal sellers and try to sell it marketing කියන්නේ එහෙම එකක් නෙමෙයි you analyze you think about customer needs and wants and then try to produce what actually customer needs and needs ඊළඟට societal කියන්නේ step එකක් එහාට ගිහිල්ලා satisfy කියන්නේ profit එක plus customer satisfaction plus customer ගේ long run well being එක ගැන හිතන්න පටන් ගත්තා. ඒක තමයි මේ මොකක්ද මේක මොන philosophy එකද societal marketing. මම නිකන් පොඩි ප්‍රශ්නයක් ඔයගලෙන් අහන්නම්. Now let's say Coke producing diet Coke for diabetic patients. Is it adapting marketing philosophy or societal marketing? What do you think? මගේ උදාහරණේ Coke producing diet Coke for diabetic patients. Is it marketing philosophy or societal marketing? මොකද හිතන්නේ? Out of the blues. What do you think, guys? මා එහෙනව නේද? ඔව් ඇහෙනවා. ඔව්. මොකද ඔයගොල්ලෝ හිතන විදිහට කියන්නේ Coke diet Coke produce කරන එක ඒක marketing philosophy එකද එහෙම නැත්නම් societal marketing? කියන්නේ diabetic patient ලා වෙනුවේ yes කසුන් societal marketing නේද societal marketing okay කසුන් yes හා ඒක marketing නේ marketing philosophy ඒක තමයි අන්න ඔතන ඔය වගේ හොඳ debates එකල කරන්න ඒ කියන්නේ මෙහෙමයි දැන් ඇත්තටම ලංකාවේ diabetic patient ලංකාවේ අපි ලංකාව context එක ගත්තොත් ලංකාවේ diabetic patient ලා වැඩි වෙලා ඒගොල්ල නිසා Coke diet Pepsi diet Coke එකක් introduce කරොත් ඒක marketing because they analyze the consumer needs and wants and according to the needs of the diabetic patient they produce a diet Coke ඒක එතකොට marketing philosophy හැබැයි අපි හිතමු එහෙම එකක් නෙවෙයි ඒගොල්ලන්ගේ පැත්ත මම එකයි කිව්වේ මේක company directorship හොයන නෙවෙයි ඒගොල්ලන්ගේ පැත්තෙන් ඒගොල්ලෝ diabetic වැඩි වෙනවා වගේ පේනවා ඒක නිසා අපි diet Coke එකක් හදනවා society එකේ well being එකට කියලා ආවොත් අන්න එතකොට societal marketing මට හිතෙන්නේම Coke වල තියෙන marketing ඔය හිතලා කරන වැඩක් නෙවෙයි ඒක ටාගට් මාකට් එකක් කරගෙන කරනවා වගේ. ඔව් ඒක තමයි ටාගට් මාකට් එකෙන් තියෙන ඇත්තටම හරි සරලයි. මාකට් ඒ කියන්නේ ඩයබටික් patients ලා ඉන්න මාකට් එක ටච් කරන්න ඕන නිසා ඔව් එතකොට ඒක මාකටිං තමයි ගොඩක් වෙලාවට ෆිලොසොෆි එක. එහෙම නැතුව අර සොසයිටි එක ගැන හිතලා කරන කම්පැනිස් ඇත්තටම අඩුයි දැන්. ලංකාවේ නම් කොහොමත් නැහැ. මම කවුරු සිංගර් එකේ වැඩ කරගෙන ඉන්නවද? සිංගර් සිංගර් එකේ කවුරු හරි දැන් අර ඉලෙක්ට්‍රික් කාර් සිගරේකේ මේ ෆ්‍රිජ් හදන කම්පැනි එකේ මේ හස්බන්ඩ් වැඩ කරා කලින්. සිගරේ ගත්තනේ මෙයානේ මේ ධම්මික පෙර. ඔව් ගත්තනේ. ඔව්. හේලිස්. ඕක තමයි මුලින්ම ලංකාවෙන් එලවන්න ඕනේ පාරයා. එයාගේ මිනිහාගේ profit වැඩිම year එක 2021. No? 20 and 21 with during the corona time because of the price hike that he has adapted. Single එකේ එහෙම වැඩි වුණා ටයිල්. ඔව් single management එකේ ඉන්න සමහර අය ආය හරි විරුද්ධයි ඒක. Because he doesn't care about brands, he needs sales. පුරන් කාලා තියෙන්නේ. හරි. That is one of my own way of seeing the thing. Okay. හරි. මං හිතන්නේ ඔන්න ඔය වගේ අර ඩිබේට්ස් ඔයගොල්ලෝ මේ කියන්නේ Coke diet Coke or Pepsi diet Pepsi වලට යෑම මම හිතන්නේම marketing philosophy එක. මොකද they have shown the target market and according to the target market so they have produced diet Pepsi or diet Coke. Societal marketing කියන්නේ අර consumer long run well being එක හිතලා
ඔය මම හිතන්නේ මේ මොනවාද මේ කායක එහෙම මොකද්ද ඉලෙක්ට්‍රික් කාර්ස් වල ආගමනය එහෙම ටිකක් ආගමනය දැන් නම් නෙවෙයි ලීෆ් කාර් එක Nissan Leaf එකද? ලීෆ් එක වගේ කියන්නේ ඉලෙක්ට්‍රික් කාර්ස් කියන එක ආවෙකම කියන්නේ සොසයිටි එකේ ඉස්සරහා ගැන හිතලා ආපු එකක් තමයි. ඒක කම්පැනි එක පර්ස්පෙක්ටිව් ඈ. ඒ කියන්නේ මෙතන টොප් මැනේජ්මන්ට් එක හිතන විදිහට අනුව තමයි වෙන්නේ. টොප් මැනේජ්මන්ට් එක දකින්න පර්ස්පෙක්ටිව් එක. මාකට් එකක් දැකලා ටාගට් එකක් දැකලා අර කසුන් කිව්වා වගේ ටාගට් එකක් දැකලා ටාගට් එකට නම් ප්‍රොඩියුස් කරන්නේ. ඒක මාකටිං එක. මම නැතුව ඒගොල්ලන්ම හිතලා සොසයිටි එකේ වෙල්බින් එකට මොන හරි කරනවා ඒක සොසයිටල් මාකටිං. එතකොට මේ සොසයිටි එකේ වෙල්බීන් එකට කියලා කියන එක්සැම්පල් එකක් අපි නිකන් හිතුවොත් මොකක් වගේ ඒ කියන්නේ මෙහෙමනේ මේ දුන්නනේ දැන් සාමාන්‍යයෙන් අපි හිතමු ඇත්තටම ඔය ඉලෙක්ට්‍රික් කාර්ස් කියන එක ආවෙත් ඇත්තටම ඔය ෆුවල් මේ ෂෝටේජ් එකේ හින්දානේ ලෝකේ ෆුවල් මේ රිසෝසස් අඩු වෙනවනේ. ඒක එතකොට ෆුවල් වලින් දුවන එක මේ වෙන හින්දා තමයි ඒගොල්ලෝ ඉලෙක්ට්‍රික් කාර් එකක් ඉන්ට්‍රොඩියුස් කරේ ඇත්තට. කෙනෙකුට ප්‍රශ්න කරන්න පුළුවන් ඉතින් ඉලෙක්ට්‍රික් කාර් එක ඉලෙක්ට්‍රිසිටි ජෙනරේට් කරනත් ෆුවල් ඕනේ නේද කියලා. නමුත් අර ඉලෙක්ට්‍රිසිටි ජෙනරේට් කරන තව විදි තියෙනවනේ හයිඩ්‍රෝ පවර් මම ඉන්ජිනියර්ස්ලා මට වැඩි මේවා දන්නවා. But now I'm just having engineers here like you know how much percentage of the Sri Lanka is using hydropower to generate electricity as a total percentage from total power 30ක් විතර නේද? hydropower 30යි. එතකොට fuel ටික fuel තමයි 50 වගේනේ 50 fuel නේ. එතකොට 50 වගේ දෙන්නේ. 20 remaining 20% wind and other solar wind ඊට පස්සේ අර I sure on statistics. So is there any sources that I can refer to go to statistics? ඒක CB site එකේ තියෙනවා. ඒ කියන්නේ CB website එකේ තියෙනවා daily generation එක එකේ plant වලින් කොච්චර කරනවද නැති. ඔයගොල්ලෝ හිතන විදිහ average hydropower 30ක් නේ? average 30 වගේ තියෙන්නේ. ඒ කියන්නේ තාම depend වෙන්නේ fuel වලින් නේ? ඔව් fuel වලින් coal තමයි main එක. හා. ගලහුයි. ඒ coal and fuel එතකොට ඒකේ කොහොමද percentage එක? මට නිකන් coal තමයි වැඩිපුරම තියෙන්නේ 100 කියන්නේ more than 40 ඊට පස්සේ ඉතුරු ටික තමයි මේ diesel and furnace oil වලින් ඉතුරු ටික එන්නේ. හයිඩ්‍රෝ පවර් අඩු වෙනකොට ඩීසල් වැඩි කරනවා. වැඩි කරනන්නද. ඒතර කලින් ඔය ලංකාවේ worst ඒ කියන්නේ power cut එකට යන්න ඕනෙත් hydro power ඒ කියන්නේ බස්සේ නැති හින්දාද ඔයගොල්ලෝ හිතන විදිහට මන්ද? අන්න හරි. ඒ කියන්නේ මුලින්ම power cut එකට යන්න හේතුනේ මේ වැස්ස නැති නිසා. ඒකේ මුලින්ම ටික power cut කරලා තිබ්බනම් ඔය issue එක වෙන්නේ නැහැ. අර මේ මුලින් power cut නොකර උපරිම දෙන්න කියපු හින්දා තමයි මේ diesel shortage එක උනත් යන්නේ. ඒ කියන්නේ උඩ තිබ්බ වතුර මේ ජලාශවල වතුර ටිකත් පහළට ඇද්දා මේ අර දිගටම කරන්ට් එක දෙන්න. එහෙම නැත්නම් දවසට පැයක් විතර පීක් ටයිම් එක විතර කපාගෙන ගියා නම් issue එක ඔච්චර worse වෙන්නේ නැහැ. එතකොට ගල් අඟුරුත් මම දන්න විදිහට මේ ලෝකේ ෂෝටේජ් එකක් දැන් තියෙනවා 2040 50 වෙනකොට ප්‍රෙඩික්ට් කරලා තියෙනව නේද ගල් අඟුරුත් ඉවර වෙයි කියලා මට බලන්න. LNG ගේන්න හදන්නේ ඒකනේ. liquid natural gas. එතන most sustainable විදිය මොකක්ද? What do you all think? Sustainable way of power energy? Is it solar power or wind power? What do you think? සෝලා වලට කියොත් ඒ කියන්නේ සෝලා වලට යන්න පුළුවන්. නමුත් වෙලා තියෙන දැන් සෝලා වලදී තියෙන ප්‍රශ්නේ තමයි අපිට මේන් ග්‍රිඩ් එකෙන් පවර් සප්ලයි එකක් ඕන. නමුත් දැන් ඒගොල්ලෝ ඉනෝවේට් කරලා තියෙනවා බැටරි ඒ කියන්නේ ඉන්වර්ට් එකක් ගිහිල්ලා බැටරි charge කරලා ටිකක් එක්ස්පෙන්සිව්. දැන් සාමාන්‍යයෙන් අපි දැන් අද ගත්තොත් එහෙම සෝලා වල ප්‍රයිස් එක සෑහෙන්න වැඩි කම්පෙයාර් කරනකොට කලින් කියන්නේ එකට එකක් වගේ වැඩි වෙලා තියෙනවා. නමුත් බැටරි එකත් එක්ක ගත්තොත් එහෙම තව 1 මිලියන් විතර ඕව යනවා. කියන්නේ අපි 5 kVA වගේ කැපැසිටි එකකට යනවා. ඉතින් ට්‍රෙන්ඩ් එක ඇවිල්ලා ඇත්තටම මේ සෝලා තමයි දැන් ඉස්සරහට ඉම්ප්ලිමන්ට් කරන්නේ. ඉතින් අපේ ගවර්න්මන්ට් ඉන්ටර්වෙන්ෂන් එක කොච්චරද කියන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒගොල්ලෝ එන්කරේජ් කරන්නේ නැහැ කස්ටමර්ස්ලට සාමාන්‍යයෙන් මේ සෝලා වලට. මොකද දැන් ඉස්සර ආවා බැංක් ලෝන් එකක් එහෙම දීලා මේක නමුත් ලංකාවේ ඒක ඩෙවලොප් කරේ නැහැ. මොකද මේකේ කමිෂන් ප්‍රශ්නයක් තියෙනවනේ මේ කට්ටියට මේ කෝල් වලින් ඩීසල් වලින් ප්‍රමාණය. ඒක නිසා තමයි ගොඩක් අර එන්කරේජ් කරන්නේ අපේ ලෝකල්ස් ලව එන්කරේජ් කරන්න ඕන මෙන්න මේ දේවල් වලට යන්න කියලා බැංක් ලෝන්ස් දීලා මොන හරි තව ෆැසිලිටේට් කරලා ඒගොල්ලන්ට නොලෙජ් එක දීලා
මෙන්න මේක තමයි දැන් යන්න ඕන අපි මේ අපේ power generate කරනවා නම් ඇත්තටම solar වලට යනවා නම් අපිට in house අපිට build up කරගන්න පුළුවන් නෑ power නෑ ජූන් generate. බය වෙන්න දෙයක් නෑ අපේ ජනාධිපතිතුමා කරයි ඔය ඔක්කොම. ආ පොර ඉතින් කෙලින්ම නේ දැන් පොරගේ. පොරගේ ස්ට්‍රැටජිස් අපිට හිතන්න බෑගෙන අපි මැනේජ්මන්ට් FGS කරන කට්ටියට හිතන්න බැරි ස්ට්‍රැටජිස් තමයි පොර කරන්නේ. කියන්නේ පොරගේ එක ස්ට්‍රැටජි එකක් දැන් ඔය ලස්සනට ඔය කට්ටිය කියන්නේ පොර රස්සාවට කෘෂිකර්ම කරන කට්ටියට කෙල කරලා රස්සාවල් කරන කට්ටියට වවන්න කියනවා. Everything opposite in Sri Lanka. රස්සාවට කෘෂිකර්ම කරන මිනිස්සුන්ට කෙල කරන්නේ. පොර ඒ වුණාට ඉලෙක්ෂන් කැම්පේන් හොඳට මාකටිං කරා. One of the best propaganda that I have seen. මම මගේ PhD එකටත් කරන්න හදන්නේ ඕක තමයි. One of the best propaganda I used to run කරේ propaganda campaign එකක්. One of the best. Everybody got caught up now, including majority of you guys. අහුවෙන්නේ නැති කෙනෙක් මෙතන vote කරන්න නැත්තේ ගෝටට. It's obvious ඉතින්. ඒ campaign එක ආයි කෙලින්ම segmented campaign එකක් ඈකලි. One to one customized messages. ඒ level එකේ campaign එක. Okay, we will move forward to the next question then. Politics කතා කරන්න ගියොත් වෙනම මඟුලක් එනවා. ඊළඟ concept එක තිබ්බේ මේ demarketing වලින් මම නිකන් මේ බැලුවා. මොකක්ද මේ explain how demarketing perspective will affect the quality of our future environment. කියන්නේ දැන් ලංකාවේ ඇත්තටම මේ වෙන්නේ demarketing එකක් තමයි. මේ demarketing කියලා තියෙන්නේ මේ discouraging customers in general or a certain class of customers in particular on either a temporary or a permanent basis. මේ discourage කරන එකට තමයි demarketing කියන්නේ. Demarketing basically refers to when company discouraging its customers to buy the product produced by them. It's because of the shortage of supply, want to promote their other products, and the company is not having so much profits with the sale of this product. ඒක තමයි demarketing කියන්නේ. දැන් මේකේ ප්‍රශ්නය අහලා තියෙන්නේ how demarketing perspective will affect the quality of our future environment. කියන්නේ අපිව discourage කරනවානේ. So quality of life will go down. And as an example ඔය දැන් ඇත්තට දැන් වේල් තුනේ වේල් දෙකක් ගන්න කියන්නේ පොඩි demarketing campaign එකක් තමයි because we don't have supply. It's a demarketing campaign actually. ගමනාගමනේ සීමා කරන්න කියන්නේ because we don't have fuel. Demarketing. We are generally discouraging people to consume fuel as a campaign. Now quality of life is obviously will go down. Demarketing. I mean quality of life කියන එක ලංකාවේ කොහොමද දැන් දැනටමත් නැහැ. නමුත් එන්නෙන් අඩු වෙනවා demarketing perspective එකෙන්. demarketing වල positive impact එකක් තියෙනවද? තියෙන්න පුළුවන් මෙහෙම. ඒ කියන්නේ demarketing කරන්නේ වෙන මොකක් හරි product එකක් promote කරන්න නම් මේ තමන්ගේ product එක demarket කරන්නේ. ඒ උදාහරණයක් විදිහට ඔය මේ Unilever එකේ එහෙම purposefully සබන් demarket කරනවා මේ body wash එකට යන. ඒගොල්ලෝ purposefully කියනවා සබන් use කරන්න එපා කියලා. මොකද ඒගොල්ලන්ට ඕනේ body wash නේද අර body wash නේ මොකක්ද කියන්නේ අර wash එක නේද මන්ද අපි දැන් සබන් වෙනුවට use කරන්නේ body wash එක නේ body wash එක. එහෙමත් වෙනවා ඉතින්. ඒ කියන්නේ තව product එකක් market කරන්න මේක demarket කරනවා. එහෙම වෙන්නත් පුළුවන්. නමුත් අර දැන් generally දැන් government එක කරන ඇත්තටම demarketing. ඒගොල්ලෝ කියනවා මේ ගමනාගමනේ අඩු කරන්න කියලා. ඒ අපේ quality of life එක බහිනවා. පොඩි clarification එකක් අයියා මේ ඒකේ අර quality of power future environment කියලා කිව්වම අපි ඒක future environment කියන්නේ as a whole නේ. කියන්නේ මෙතනදී as a country ලිව්වනම් හරිනේ. future environment quality of our future environment නේ. our කියන්නේ අපේ future environment කිව්වම කියන්නේ larger එකක්. ඒක අර general perspective එකෙන් තමයි ලියන්න ඕනේ කියන්නේ. මේකකින් ලියන්න එපා. ඒ කියන්නේ එක යම්කිසි product එකට හෝ brand එකකට සීමා කරලා ලියන්න එපා. මං කිව්වේ ඒකයි මේ වගේ examples ගන්න ඔය තෙල් අඩු කිරීම කණ්ඩ එපා කියන වගේ. ඒ වගේ example ඒතර future environment එකේ quality එක බහිනවා. ඒ වගේ general examples වලින් ගියා නම් හොඳයි. මේ වගේ ප්‍රශ්නයක් ඇහුවා. general example. මේ government demarketing campaigns
government එකේ මේ දවස්වල නම් ඕන තරම් examples තියෙනවා because of the supply shortage we have. ඔව් දැන් අර මේ ඒ ගොඩක් ඔය අපේ ඇමතිවරගේ ගෑස් අඩු කරන්න අපි නිකන් මේ බොස් රූම් වලට ගිහිල්ලා ගෑස් ගහනවා. ඒක කරන්නේ නැහැ. ඔව් කියන්නේ. හරි. අමින්ද මේ ඩීමාර්කටිං වල මොන හරි ඇඩ්වර්ස් ඉම්පැක්ට් එකක් මොකක් හරි අපි මෙතෙන්දි කතා කරන්න ඕනද මේ ඔව් ඒක ඇඩ්වර්ස් එකම තමයි කතා කරන්න තියෙන්නේ. මොකද affect the quality of future environment එක මේක අපේ quality of life අඩු වෙන එක තමයි වෙන්නේ ඩීමාර්කට්. ඔව්. මෙහෙමයි. හැබැයි මෙහෙම pros and ඒ කියන්නේ අපි හිතමුකෝ අපේ කන්සියුමර්ස්ලා ඒ කියන්නේ අපේ මාකට් ෂෙයා එක අඩු වෙයි. අන්න ඒ වගේ දෙයක්. ඔව් ඒක තමයි වෙන්නේ. හැබැයි සමහරෙකුට මෙහෙම ආගියු කරන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි හිතමු අපි මේ වගේ ඒවා ඩීමාර්කට් කරොත් දැන් උදාහරණයක් විදිහට අපි හිතමු අපේ මොනවාද අපි as an society අපි මේ මොනවාද අර පිෂ්ටේ වැඩිපුර ගන්නවනේ. ඒකනේ ඔය අපි බත්නේ ගොඩක් උදේ දවල් රෑ 3ටම බත්නේ කන්නේ. එතකොට අපි ඩිස්කරේජ් කරනවා බත් කන එක. ඩිස්කරේජ් කරලා ප්‍රෝටීන් බහුල ආහාර වලට යන වගේ ඒ වගේ ඩීමාර්කටිං කැම්පේන් එකක් හැබැයි අපේ quality of life ඉන්ක්‍රීස් කරන්නත් පුළුවන්. කෙනෙකුට එහෙම ආගියු කරන්නත් පුළුවන්. මං හිතන්නේ නැහැ ඉතර ලොකු උත්තරයක් මෙතන බලාපොරොත්තු වෙනවා කියලා. මොකද ලකුණු පහින් දීලා තියෙන්නේ. මේ සැරේ සෙෂන්ස් වල ඔය ඩීමාර්කටිං ගැන කතා කළාද? කවුරු හරි හිතපු කෙනෙක්. හරි. ඒ කෙනෙකුට ඉතින් දෙපැත්තටම ආගියු කරන්නත් පුළුවන්. සමහර ප්‍රොඩක්ට්ස් අතරම ඩීමාර්කට් කරන එකම හොඳයි. මේ ඔය මොනවාද ජංක් ෆුඩ් එහෙම ඩීමාර්කට් කරනවා නම් ඇත්තටම හොඳයි මට හිතෙන්නේ. මම දැන් ඩොක්ටර්ස්ලා ඉන්නවා නම් ඒගොල්ලෝ මාත් එක්ක එකතු වෙයි. Is there anyone who's a doctor? ඩොක්ටර්ස්ලා MBA කරන අඩුයිනේ. හරි. question number 2 එනම් බලමු. හරි. ඒකට යන්න කලින් මම නිකන් ආයි පොඩි summary එකක් දුන්නොත් ඔයගලන්ට මේ කතා කළේ ඇත්තටම key concepts in marketing basically what is actually marketing and what are the philosophies of marketing and what are the key related concepts. ඒ demarketing කියන එක අලුත් type of concept එකක්. ඒක කතා කරලා ඇත්තේ specifically මේ මට පුළුවන් නම් 2020 එකත් ඔයගල ගාව තියනවාද? මේ Q&A කියලා තියෙන්නේ මොකක්ද දන්නේ නැහැ නේද? මේක ඒ කියන්නේ මේ ජූඩ් ඇනලයිස් කරලා තියෙන එක සෙක්ෂන්ස් වලින් මොනවාද ඇවිල්ලා තියෙන ක්වෙස්චන්ස් කියලා. අන්න ඒක මේක මට ඇරෙයිද දන්නේ. මේක අර හැමතිස්සෙම තමන්ගේ කම්පැනි සහ එක්ස්පීරියන්ස් පොඩ්ඩක් මේ එකතු කරා නම් තමයි මේ උත්තරේට වැලිඩිටි එකක් එන්නේ.
සර් දැන් මේ මෙතනම ඩිමාර්කටින් වල මේ බැංකින් සෙක්ටර් එකේ වෙන ප්‍රැක්ටිස් එකක් තමයි දැන් ඕවර් ද කවුන්ටර් ඔපරේෂන්ස් මේ ඩිමෝටිවේට් කරන්න. ඒකත් හොඳයි. හැබැයි ඒක ක්වොලිටි ඔෆ් ලයිෆ් එක වැඩි කරන එකක්. ඔව්. ඔපරේෂන්ස් අඩු කරන්න මේ අපි දැන් charge කරනවා payment එක සාමාන්‍ය රුපියල් 30ත් 50ත් අතර ගන්න. ඒක ඇත්තටම හොඳ එකක් නේ. ඒක හොඳයි. ඇත්තටම මිනිස්සු ඔන්ලයින් වලට යන. හැබැයි ඒ වගේ ඒවා හොඳ පැත්තට ලියන්න පුළුවන් ඈ. හොඳ පැත්තට ලියන්න පුළුවන් ක්වොලිටි ඔෆ් ලයිෆ් එක වැඩි වෙන දේවල් නේ. ඇත්තටම. එහෙම දෙපැත්තටම ලියන්න පුළුවන් නම් උත්තරේ ඉතින් සම්පූර්ණයි ඇත්තට. හැබැයි මට තියෙන ප්‍රශ්න ලකුණු පහට ඉතින් උදාහරණයක් එක පැත්තක් හොඳ පැත්තකුයි එක පැත්තක් නරක පැත්තකුයි ලිව්වනම් හරි ඇති වෙයි නේ. වර පොඩි ලකුණු ගන්නකට තියෙන ලකුණු පහක් විතරනේ. මේ උත්තරයක් තියෙන්නේ. අපරාධ මං කිව්වේ. අමින්ද ඒක ෂෙයා කරන්නකෝ මේ. පේනවද? පේන්නේ නැද්ද? තාම නෑ. අයනම් මම ස්ක්‍රීන් නෙවෙයි ෂෙයා කරලා. සෝරි පොඩ්ඩක්. සෝරි. කවුරුහරි උත්තරයක් තියලා තියෙනවා. Q&A එක. ඒක නම් පොඩ්ඩක් වැරදි මේ දාගෙන යනකොට වැරදි එකක් දාලා තියෙනවා. ඔව් නේ ඩිජිටල් මාකටිං. ඩීමාකටිං නෙවෙයි ඩීමාකටිං කියන්නේ වෙන එකක් මට. මේක නෙවෙයි. ඇත්තටම මේක ලකුණු පහක එකට මෙච්චර උත්තරයක් ලියන්න ඕනේ නැහැ මම. මට හිතන විදිය මම කියන්නේ. මෙන්න මේක standard of living of the people of any society is determined by the level and quality of marketing activities. Elaborate values from this perspective. ඒ කියන්නේ මෙහෙමයි. අර අපි හැමතිස්සෙම මාකටිං අය කරන්නේ මැක්‍රෝ මාකටිං වල තියෙන ට්‍රෙන්ඩ්ස් එහෙම නැත්නම් ටැග්ස් මැක්‍රෝ මාකටිං වල තියෙන ඔපචුනිටිස් ග්‍රැබ් කරගන්න. ඒ ඔපචුනිටිස් ග්‍රැබ් කරලා හැමතිස්සෙම ක්වොලිටි එකක් එළියට දාන්න. දැන් මම එක්සැම්පල් එකක් විදිහට ගන්නේ ඔය මේක පික්මි වගේ එකක්. as an මේ solution transport solution. ඇත්තටම මේ පික්මි පික්මි Uber වගේ ඒවා එන්නෙම ඒකට දැන් ලංකාවේ urbanization වැඩි වෙනවා. එතකොට සමහර විට මිනිස් ඒ කියන්නේ අපිට ලේඩීස්ලා ගත්තොත් එහෙම ලේඩීස්ලා කැමති නැහැ සේෆ්ටි නැතුව ටැක්සි එකේ යන්න. මේ හැම එකටම උත්තරයක් විදිහටනේ පික්මි එන්නේ. ඒ කියන්නේ අර සොසයිටි එකේ තියෙන රික්වයර්මන්ට් එකක් බලලා තමයි සමහර විට සොලියුෂන් එකක් මාකටර්ස්ලා ප්‍රොඩියුස් කරන්නේ. අන්න ඒක තමයි මෙතන කියවෙන්නේ. Standard of living of the people of any society is determined by the level and quality of marketing activities. Elaborate the value. කියන්නේ අපි කරන marketing activities වල level quality එක වැඩි නම් හරි. අර standard එක වැඩි වෙනවා මොකද අපි හැමතිස්සෙම marketing කරන්න ඕනේ මේ macro environment එක focus කරලා. එහෙම නැත්නම් macro environment එකේ තියෙන trends එහෙම නැත්නම් opportunities capitalize වෙන විදියට තමයි කරන්න ඕනේ. ඒක තමයි ඔය මෙතන කියන්න ඕනේ. මම නෑ as an example කියන්නේ පික්මි වගේ එකක්. පික්මි වගේ සර්විස් එකක්. public transport දුර්වල ලංකාව වගේ රටක ඒ කියන්නේ credible විදිහට මේ ඒකෙනුත් අපි යන්න කියන මේට කරන්න පුළුවන් පාත් හදාගෙන දිනවා මිනිස්සු. credible විදිහට යන්න පුළුවන්
මේ ට්‍රාන්ස්පෝර්ට් software එකක් එළියට ආපු එක මම හිතන්නේ මේ අන්න අර ස්ටෑන්ඩඩ් ඔෆ් ලිවිං මිනිස්සුන්ගේ වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ quality of marketing activities කියන්නේ අර මාකටිං quality එක වැඩි වෙනවා කියන්නේ මාකටිං කරන්න ඕනේ අර macro environmental changes වලට අනුකූල වෙන්න. the macro environmental changes analyze කරලා sense කරලා තමයි මාකටිං කරන්නේ. මේක කරපු ගමන් standard of living වැඩි වෙනවා. මං හිතන්නේ පැහැදිලි මං කියන එක. මං උදාහරණයට පික්මී ගත්තා දැන් ඊට වැඩිය ඔයගලන්ට උදාහරණ දෙන්න පුළුවන් ඔළුවට. අර හැම macro environment එකේ හැම එකම ලියන්න යන්න එපා. in general දැන් macro environments ගොඩක් තියෙනවනේ pest එක තියෙනවා demographic තියෙනවා natural කියලා එකක් තියෙනවා. ඔය හැම එකෙම ලියන්න ගියොත් එහෙම මේ ලකුණු පහට පිටු පහක් විතර ලියන්නේ. වැඩක් නැහැ. 5 marks නේ. Take one or two examples which marketers use macro environmental trends to higher up the standard of living and write down it. මේක හරි කියලා මේක validate. අමින්ද එතකොට දැන් පික්මී එක්සැම්පල් එක අපි කොහොමද මැක්‍රෝ එන්වයරන්මන්ට් එකට ලින්ක් කරගන්නේ? මෙහෙම මැක්‍රෝ එන්වයරන්මන්ට් ට්‍රෙන්ඩ්ස් වලින් ඉන්නේ පික්මී ආවේ ඇත්තටම. පික්මී එක මට හිතෙන විදිහට පික්මී එක ආවේ කල්චරල් එන්වයරන්මන්ට් එකේ කාන්තාවන්ට තිබ්බ පොඩි ප්‍රශ්නයක් ටැක්සිස් වල යනකොට ඒගොල්ල රේප් වෙලා තිබ්බා. ඒ වගේ කේසස් තිබ්බා. ඒ වගේ ඇප් එකකින් ඒකට ක්‍රෙඩිබිලිටි එකක් දුන්නා. ඒතර තව ඩිමෝග්‍රැෆික් එන්වයරන්මන්ට් එකේ අපි හිතන්නකෝ මේ අර්බනයිසේෂන් වැඩි වෙනවා. පේනවා. හරිද? එතකොට වැඩියෙන් මිනිස්සු නගර වලට එන්න ගත්තා. නගර වලට එනවා කියන්නේ ට්‍රාන්ස්පෝර්ට් වැඩි වෙනවා. හරි. ලංකාවේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් දුර්වලයි. ඉකොනොමික් ඉම්පැක්ට් එකක්. අනිත් එක වුමන් මේ වර්ක් කරන ප්‍රමාණය වැඩි වෙනවා. අන්න ඒව එක තමයි පික්මී එක එළියට ආවේ කියන එකයි මට නම් අදහස. ඒකට ඇත්තටම ටෙක්නොලොජිකල් පැත්ත ඒවත් ටෙක්නොලොජි ගත්තා. ඔව් ටෙක්නොලොජි ඇප් වැඩි වුණානේ ඇප් බේස් මේවා. ඒතර ඇප් එක ජෙනරලයිස් වෙන්න පික්මී වගේ එකක් ඇප් බේස් මේ ට්‍රාන්ස්පෝර්ට් සොලියුෂන් එකක් ආපු තමයි. ඒක ටෙක්නොලොජි පැත්තෙන් ගන්න. ඒ කියන්නේ හැම මැක්‍රෝ එන්වයරන්මන්ටල් මේකක්ම ඇනලයිස් කරලා ආපු හොඳ සොලියුෂන් එකක් තමයි පික්මී වගේ. ඒතකොට ඒකේ ස්ටෑන්ඩඩ් ඔෆ් ලිවිං එක උඩ ගියානේ. අනිත් එක තමයි සුපර් මාකට් චේන් වල දියුණුව. ඒකත් ගත්තා මේක. The evolution of supermarket chains in Sri Lanka can be also an example. Macro environmental changes වල තමයි organic foods වලට වෙනම outlets ආදීගෙන යනවා. Macro changes නේ ඒවා. macro අනිත් එක තමයි මේ the influence that the marketing policies and strategies have on economy and society as a whole. The influence of that marketing policies and strategies have on economy and society as a whole. ඒකයි නේද? total society එකටම හොඳ වෙන දෙයක් වෙන්න ඕන කියන එක තමයි මේ තියෙන්නේ. ඔය ඕන එකක් ඉතින් Google search කරලා ගත්ත හැකි. ඒ කියන්නේ මේකට ඕන නම් තව ලියන්න පුළුවන් ඔය මෙහෙම මේ කියන්නේ දැන් අර මෙහෙම එකක් මේ කියන්නේ මාකටිංగ్ වලින් තමයි අර මේ discrepancies of quantities කියන එක නැති කලේ. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට අපිට පාරිභෝගික විදිහට ඕනි සබන් කැටයයි. නමුත් ප්‍රොඩක්ෂන් හවුස් එකේ සබන් කැට 100ක් මේ වෙනවා. ඒ 100 අපිට ඕනේ අපිට ඕන වෙලාවට ගෙනාවේ මාකටිං. ඒකත් එක හොඳ පර්ස්පෙක්ටිව්. ඒකයි මම ওই සුපර් මාකට් චේන්ස් ගැන කතා කළේ. සුපර් මාකට් චේන් එකකින් චේන්ස් වලින් කරන්නේ ඇත්තට මේවයි දිනුවත් එක කරන්නේ අර මේ ඩිස්ක්‍රිපන්සිස් නැති කරන එක. සොසයිටි එකට අවශ්‍ය.
මං හිතන්නේ ඒක තේරෙන්නේ නැති. Is there anything to add? මේ මෙතන තියෙන මැක්‍රෝ මාකටිං ඔය මොන ඩෙෆිනිෂන් එකක් ගන්න පුළුවන් නම් මේ තියෙන. හරි. ඊළඟට බලමු economic, social and environmental pressures are coalescing to deliver අම්මට උඩු මාර වචනේ දාලා තියෙන්නේ MBA හින්දා වෙන්නේ to drive cleaner and greener technological innovations in the 21st century. Many organizations want to turn green as an increasing number of consumers associate themselves with the environment friendly products. However, many consumers may believe the green products are inferior quality and products are not really that green to begin with. This මේ රෝහිණි මිස් මේ පාඩම කළාද ඔයගොල්ලන්ට? මේක අර සස්ටේනබල් මාකටිං පාඩම. Is there anyone sustainability and spirituality කියලා ටොපික් එකක් තිබ්බ මතකයි. තව අවුරුදු මේ ප්‍රශ්න තුනම ඒකට තමයි සම්බන්ධ. ඉතින් හිටියට එන්වයරන්මන්ට් එක දැන් ඔයගොල්ලෝ උත්තර ලියලා තියෙන්නේ මම දැක්ක මේ. මම කියන්නේ උත්තර ලියුව එක හොඳයි මේ දැන් මේ එන්වයරන්මන්ටල් පර්ස්පෙක්ටිව් එකෙන් ලියලා තියෙන්නේ ඇත්තටම මේ උත්තර. ඇත්තට මේ එන්වයරන්මන්ටල් පර්ස්පෙක්ටිව් එකේ ප්‍රශ්න නෙවෙයි. ප්‍රසන්ටේෂන් එක කරේ සඳහා. ඔව් ඒක තමයි මතක් වුණේ. ඒක තමයි මේ ප්‍රශ්න තුනම සස්ටේනබල් පර්ස්පෙක්ටිව් එකේ ප්‍රශ්න. මේ උත්තරේ නම් ලියන්න යන්න එපා. මුළු දවසෙම මේක ලියලා ඉන්නේ. අකුණු පා. ඇත්තටම මේ සර්ගේ ස්ලයිඩ් වලින් තමයි මේව අරන් තියන අර රිලේට් කරන්න ඕනේ. නෑ ඒ කියන්නේ හරි මේක හරිද මැක්‍රෝ මාකටිං කියන්නේ ඇත්තට මැක්‍රෝ පර්ස්පෙක්ටිව් එකේ හිතන එක. ඒකට හැම ට්‍රෙන්ඩ් එකක්ම බලලා ඉවරලා ඒ ට්‍රෙන්ඩ් එකට අනුව ඒ කියන්නේ සොසයිටි එකේ මැක්‍රෝ විදියට හිතලා ඒකට අනුව මාකටිං කරන එක. දැන් ඒක තමයි පික්මි එකෙන් උනේ. يعني මැක්‍රෝ ට්‍රෙන්ඩ්ස් ටිකක් ඇනලයිස් කරා හැමෝටම හොඳ කාන්තා පිරිමි ඔක්කොටම හොඳ ඇප් බේස් ට්‍රාන්ස්පෝර්ටේෂන් සොලියුෂන් එකකින් ආවා. ඒකෙන් උනේ මුළු සොසයිටි එකකටම වාසියක්. ඊට පස්සේ සුපර් මාකට් චේන්ස් වල දිනුවා ඒකත් එහෙමයි. අර ඒ වගේ උදාහරණ වලින් ලියන්න යන්නේ ඒ ඇරෙන්න මේ එන්වයරන්මන්ට් විස්තර කරන්න යන්න එපා ඒ ප්‍රශ්නේ. බුදුන් වෙපා ඒක. මේ තියෙන ග්‍රීන් මාකටිං and සස්ටේනබල් මාකටිං මේක මං හෙට කරන්නද මට පොඩ්ඩක් මේක රීඩ් කරන්න ඕන රීඩ් කරලා කියන්නම් මම රෝහිණි මිස් ඒක කළාද ඒ තමයි කරේ ග්‍රීන් මාකටිං එකයි ග්‍රීන් වොෂින් එකයි කවුද කළේ අපේ සර්ගේ නම ඈ දුෂාන් සර් නෑ දුෂාන් සර් ලාල් සර් නෙවෙයි ලාල් සර් චන්ද්‍රා ලලිත් සර් චන්ද්‍රා ලලිත් චන්ද්‍රානන් සර් හා සර් තමයි කරේ මට මේ ප්‍රශ්න දෙන්න මම මේක පොඩ්ඩක් හෙට බලන්න මේක ඊට වැඩිය ඕගලන්ට එක්ස්ප්ලেইন කරන්න ඕනේ මේක නම් STP වලින් තියෙන. Question number 3 is STP. It's about STP, segment in targeting position. This is about consumers, consumer behavior. This is about communications. අම්මට ethical පැත්තත් බලලා තියෙනවා. Okay. හරි අපි මේක කතා කරමු. මේකේ STP කියන්නේ marketing strategies, mainly marketing strategies කියලා කතා කරන්නේ ඇත්තටම කොටස් දෙකයි. STP 4Ps. Segment in targeting positioning and 4Ps, product price place promotions.
ඒකෙන් තමයි මේ ක්වෙස්චන් එක ඇවිල්ලා තියෙන්නේ. මේකේ බේසිකලි ફોකස් කරලා තියෙන්නේ STP, segmenting targeting positioning කියන එක. එතකොට මේ ප්‍රැක්ටිකල් සිනාරියෝ එකකුත් දීලා තියෙනවා දෙවෙනි ප්‍රශ්නේ නම්. පළවෙනි ප්‍රශ්නේ පොඩි theoretical ප්‍රශ්නයක්. The mass marketing is assumed to be an outdated approach in the contemporary marketing context. Some organizations still adapt that as their major approach in the marketplace. However, many organizations are adopting target marketing as a more effective approach which benefits customer as well as organization. Discuss the validity. ඒ කියන්නේ මෙහෙමයි. mass marketing කියන්නේ මේ කියන්නේ අපි segments නොකර segmenting process එකකට නොකර කියන්නේ targets ගැන consider කරන්නේ නැතුව අපි massively produce කරනවා කියන්නේ. mass marketing. කියන්නේ no segmentation adapted අපි කෙලින්ම ආයි මොනවත් නැහැ අර mass production වලට යනවා mass distribution වලට යනවා. හරිද? එහෙම ඒවා valid වෙනවා සමහර වෙලාවට ඔයගොල්ලන්ට ඕවර් ඩිමාන්ඩ් එකක් වගේ තියෙනවා. මාකට් එකේ ඕවර් ඩිමාන්ඩ් නම් ප්‍රොඩක්ට් එක අපිට යන්න පුළුවන් මොන ඩිස්ක්‍රිමිනේෂන් එකක්වත් ඕනේ නැහැ. මොන ඩිෆරන්සියේෂන් එකක්වත් ඕනේ නැහැ. තාංගාලා මේ තියෙන එකක් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය ගෑස් වගේ ප්‍රොඩක්ට්ස් යන්නේ තාම ඒකට තමයි. මාස් තමයි. ඒගොල්ලොත් හැබැයි ඉතින් පොඩි සයිසස් වලින් වෙනස් කරලා තියෙනවා. නමුත් ඉතින් ඒක ගන්න පුළුවන් එක උදාහරණයකට ඒ කියන්නේ ඩිමාන්ඩ් එක higher supply එක මේව නම් අපිට මාස් මාකටිං කියන්නේ මාස් මාකටිං වගේ දෙයකට යන්න පුළුවන්. නැත්තම් ස්ටෑන්ඩඩයිස් ප්‍රොඩක්ට්ස් ප්‍රොඩියුස් කරන කම්පනීස් තියෙනවා නම් ඔය පමුණු වගේ as an example ටන් ගාලා මේ විකුණන එක තමයි කියන්නේ. ඒ වගේ තැන් දෙක තුනක් තියෙනවා මාස් මාකටිං කරට. එන්නට හැම ගොඩක් අය කරන්නේ ටාගට් මාකටිං. ටාගට් මාකටිං කියන්නේ process එක යන එක. segments කඩනවා segments වල මොනවාද segments වල needs and wants analyze කරනවා. ඒ segments වලට අදාළ product එකක් මේ produce කරනවා. ඒ වගේ එකක්. ටාගට් මාකටිං කියන්නේ. ඒ කියන්නේ STP process එකේ යන approach එකට තමයි ටාගට් මාකටිං. STP අදාළ කරගන්න නැතුව මාස් මාකටිං කරනවා කියන්නේ normal අපි segment කරන්නේ නැහැ, targeting නැහැ, මොනවත් නැහැ. කෙලින්ම අපිට තියෙන produce කරනවා mass scale එකේ. ඒක තමයි mass marketing කියන්නේ. උදාහරණයක් විදිහට ඉතින් මේ ඒ කියන්නේ එහෙම ඒවා adapt ඒ කියන්නේ එහෙම ඒවා දැන් society එකේ තියෙන ඇත්තටම ඔය මේ කියන්නේ ඔයා මොනොපොලි එක වගේ ඉන්නවනේ. අහලා මොනොපොලි කියන්නේ ඔයා තමයි එකම එක. ඔයාට ආයි අමුතුවෙන් ටාගට් කර ඔය සෙග්මන්ට් කඩලා එහෙම එකක් නෑ. ඔයා තමයි මාකට් එකේ ඉන්න වැඩකාරයා. ඔයා විතරයි ඉන්නේ. එහෙමනම් ඔයාට මාස් මාකටිං කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඉන්නේ highly price sensitive මාකට් එකක යන මාස් මාකටිං කරන්න පුළුවන්. ඒකට උන් බලන්නේ කෙලින්ම මේ අඩු මේ මුදලට දඩබඩ ගාලා ගන්න එක. පොඩි විනාඩියක් දෙන්න. ඒක ලියනකොට නිකන් මාස් මාකටිං දැනටත් ඇඩප්ට් වෙන සිටුේෂන්ස් දෙක තුනක් ලියලා උදාහරණයක් විදිහට ඊට පස්සේ ටාගට් මාකටිං තමයි ගොඩක් කම්පනීස් ඇඩප්ට් කරන්න කියලා ලිව්වනම් ටාගට් මාකටිං කියන්නේ අර STP process එක කියන්නේ. සෙග්මන්ට් කරලා ටාගට් කරලා පොසිෂන් කරනවා. ඒක ගොඩක් කම්පනීස් යන්නේ ඒ process එකේනේ. They have different segments. So based on that they target different segments, so different products for different segments sometimes. And then they position it. ඒ process එක යනවා නම් target marketing තමයි හොඳ වාසි. මොකද it's
it is the efficient way of managing the resources as a company. හරි අපි ගොඩක් ප්‍රොඩියුස් කරලා හැමෝම ඔක ගන්න නැතුණාම වේස්ටේජ් වැඩි එහෙම වෙනවා. හැබැයි අර වගේ ඔප්ෂන්ස් ඒ කියන්නේ අපි තුමු ඔයා මොනොපොලි එක වගේ ඉන්නවනේ. ඔයා තමයි එකම ප්‍රොඩියුසර්. ඔයාට ආයි අමුතුවෙන් STP කරන්න දෙයක් නැහැ. You are the only one producer in that particular market. No near alternatives as well. So you are the only one. එහෙම නොත් ඔයාට mass marketing කරන්න බෑ. If you are in a highly price sensitive market, you go for it. Mass marketing. Don't need to differentiate the things. You go in. You don't need to segment your markets, target some customers. You just produce it and sell it. එම නැත්තම් ඔයාට high demand එකක් තියෙන අවස්ථාවකදී you can go for mass marketing. ඔයගේ අවස්ථාවන් තමයි සාමාන්‍යයෙන් ඔය අපේ වැක්සින් එහෙම කොරෝනා කාලේ මාස් මාකටින් තමයි. ඒකට මේ අර හයි ස්කේල් අර රයිස් මිල්ස් අර මේ අරලිය වගේ මේක එක්සැම්පල් කරන්න පුළුවන්ද? මේ සමන්ත පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ ඒගොල්ලත් සෙග්මන්ටින් ටාගටින් පොසිෂන් කරනවා. ඔයා හිතන්නකෝ මේ අරලියකේ තියෙනෝනේ එක එක වර්ගයේ ප්‍රොඩක්ට්ස්. කියන්නේ ප්‍රීමියම් සම්බා කියයි, නෝමල් සම්බා කියයි. ඒක සෙග්මන්ටින්. ඔය මේ කියන්නේ එහෙම වුණාම ගමන් සෙග්මන්ටින් ඇඩැප්ට් වෙලා තියෙනවා. මොකද ඒගොල්ලෝ ඩිෆරන්ට් සෙග්මන්ට්ස් බලලා දැන් අප මාකට් කියන්නේ හයි ඉන්කම් කට්ටියට පොඩ්ඩක් අර ප්‍රීමියම් කියලා පොඩ්ඩක් පැක් කරලා එහෙමම දෙනවා. සමහර වෙලාවට ලූස් දෙනවා. එහෙම වෙනවනේ. ඒකින්ද ඒක ටිකක් ඩේන්ජරස් උදාහරණයක්. මේකෙදි අමින්ද මේ සර් මේ ක්ලාස් එකේදී මේ කිව්වේ හෙල්ත් සෙක්ටර් ඉන් ශ්‍රී ලංකා තමයි මේ එක්සැම්පල් එකක් විදිහට. ඔව් ඒක තමයි මම කිව්වේ මේ කොරෝනා ටයිම් එකේ වැක්සින්. ඔව්. හෙල්ත් සෙක්ටර් එක උදාහරණෙත් හරි. හෙල්ත් සෙක්ටර් එක මොකද අපි පබ්ලික් හෙල්ත් නේ යන්නේ. එතකොට මේ පබ්ලික් හෙල්ත් වෙනකොට මාස් මාකටින් තමයි කියන්නේ ස්ටෑන්ඩඩ් ප්‍රොඩක්ට් එකක් හැමෝටම දෙනවා වගේ එකක් නේ. ඒ කියන්නේ හොස්පිටල් උනත් එහෙම තමයි යන්නේ. මාස් තමයි. සෙග්මන්ට් කරන්නේ නැහැ නේ හැමෝටම එක විදිහට සලකන්නේ. ඒ කියන්නේ අපි කවුරු ගියත් පොලිමේ යන්න එපායි. ડોක්ටර් වඳුරගෙන පයින් එක වෙනම කතාවක්. අපි එහෙමනේ යන්න ඕනේ. හැබැයි පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් පවා දැන් සෙග්මන්ට්ස් වෙලා තියෙනවා. ඇයි AC බසස් තියෙනවා නේ. පාසුකම් අනුව ඇයි සෙමි ලක්ෂරි කියයි ලක්ෂරි කියයි. ඒවත් සෙග්මන්ට් වෙලා තියෙනවා. නමුත් හෙල්ත් සෙක්ටර් එක ලලිස ඒක. ලලිස වෙන්නේ මේක කරන්නේ නැත්තේ මට හිතෙන විදිහට. ඔව් එතෙන්දි සර් කිව්වේ මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ටේෂන් එකේ ට්‍රේන් අපිට මේකට ගන්න පුළුවන් කියන එක. ඔව් ට්‍රේන් ගන්න පුළුවන්. නමුත් ට්‍රේන් උත් දැන් සෙග්මන්ට් වෙලා තියෙනවා නේද? ඔව්. දැන් ඔය මේ ඇල් එහෙම යන එකේ ෆස්ට් ක්ලාස්, සෙකන්ඩ් ක්ලාස්, තර්ඩ් ක්ලාස් කියලා තියෙනවනේ. සෙග්මන්ට්ස්. මෙහෙමයි නෝමල් ඉතින් ඔය නෝමල් ළඟ ගමන් සේවා ට්‍රේන් නම් ඇත්තටම ස්මාස් මාකටින් තමයි. ඔය පොල් ගහකට යන කෝච්චි, මෙහෙන් ඔය ගාලු පැත්තේ යන කෝච්චි. නමුත් බදුල්ල වගේ කෝච්චියක් නම් පොඩ සෙග්මන්ට්ස් කරලා තියෙනවා. සෙග්මන්ට් ටාගටින් පොසිෂනින් තියෙනවා. පබ්ලික් හෙල්ත් හරි. කොරෝනා කාලේ මේක හරි. මොකද්ද? මොනවාද ඒකට කියන්නේ? වැක්සින් එක. ඒව හරි උදාහරණයක්. හරි. ඊළඟ ප්‍රශ්නේ බලමු. තව අන්න ඒ වගේ ඉතින් ෂෙයා කරගන්නව නම් හොඳයි. ස්කුල්. ඊළඟ ගණන් ටිකක් ප්‍රැක්ටිකල් ප්‍රශ්නයක්. මේක ඇත්තටම අපේ ඩිපාර්ට්මන්ට් එක මේ අන්ඩර්ටේක් කරපු රිසර්ච් එකකින් තමයි දැම්මේ. ඔය පීපල්ස් බැංක් එකත් එක්ක අපි මයික්‍රෝ ෆයිනෑන්ස් රිසර්ච් එකක් කළා. ඒකෙන් තමයි ඔය දාලා තියෙන්නේ. XYZ is a leading state bank. ඇත්තටම මේ පීපල්ස් බැංක් එකේ ස්ටෝරි එකක්. That has identified the potential of penetrating the market which look for better microfinance solutions. The management of the bank is of the view that the microfinance market is a promising business opportunity that the bank has not adequately capitalized. It is also a well-known fact that 3 microfinance companies are operating successfully in the sector with high returns since the state sector bank have not paid enough attention to this market. According to a recent research undertaken by our department, XIZ, majority of the customers are not happy about the microfinance solutions offered by these 3 companies as they are less customer focused and inability of their staff to understand customers' microfinancial needs. The research
further revealed that the major reasons behind the poor performance of the XYZ in the microfinance sector is the weak positioning effort undertaken by, despite the bank is reliable finances built with a well-experienced professional staff and having more customer-oriented microfinance solutions. මේ value proposition එකක් කියන්නේ positioning. හරිද? Again, positioning means simply is like you have to give a reason to your target consumers why they should buy your product. Why they should buy your product. ඒකට reason එකක්. දැන් මම නිකන් සරල උදාහරණයක් ඔයගොල්ලන් ගන්නම් මේ positioning වල මාර කියන්නේ deep discussion එකක්. අපි හිතමු මෙතන කට්ටියකින් මං ඇහුවොත් සැරටොපියක්. Can somebody say සැරටොපියක් මට කිව්වොත්? සැරටොපියක්. සැරටොපියක් කියන්නකෝ මට. Hacks. Hacks. I mean, majority of you guys will say hacks. Hacks as the සැරටොපියක් විදිහට hacks කියන්නේ. Again, hacks. Value proposition එක දාලා තියෙන ඕගොල්ලෝගේ ඔළුවට මම තමයි සැරටොපිය. Why we should buy hacks? Because we are මම සැරටොපියක්. ඒ නිසා මම උගුරට මේ කියන්නේ උගුර මේ ඔයගොල්ලෝ කියන්නේ උගුර මේවක කුණාම නේ hacks topic ගොඩක් කියලාට කන්න. කියන්නේ ඒකට solution එකක් විදිහට. ඒ කියන්නේ අන්න ඒක තමයි value proposition. Positioning කියන්නේ that is positioning itself. We put a value proposition inside our target consumer's mind. Simply. A value proposition which will be highly acceptable by the target audience. You have to decide that value proposition and you have to put it into the consumer's mind. Putting a value proposition in a certain category, we call it positioning. So මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ positioning එක. හරි. මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ positioning එක. Simply this is a positioning related ඒ කියන්නේ value proposition එක ඕගොල්ලන්ට develop කරලා කියනවා XYZ වලට for the XYZ that can be used in its future positioning effects. XYZ. හරි. හරි. එතකොට වෙන්න ඕනේ මේ පැසේජ් එක කියවලා ඇත්තටම කන්සියුමර්ස්ලා ඒ කියන්නේ ඒගොල්ලෝ සෙක්ටර් කියන්නේ මයික්‍රෝ ෆයිනෑන්ස් නේ. හරිද? මයික්‍රෝ ෆයිනෑන්ස් වලට යන්නනේ හදන්නේ. මයික්‍රෝ ෆයිනෑන්ස් කන්සියුමර්ස්ලා ඇත්තටම නීඩ් කරන දේ මෙතනින් හොයාගන්න. එන්නේ ඒක ફોකස් කරලා තමයි වැලියු ප්‍රොපොසිෂන් එක ඔයගොල්ලෝ ඩෙවලොප් කරන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි මේක රීඩ් කරලා බැලුවොත් පැසේජ් එක රීඩ් කරලා බැලුවොත් මේගොල්ලෝ කියනවා customers are not happy about market solution offered by 3 companies as they are less customer focused. එහෙනම් අපි එන්න ඕනි customer focused view එකේ. හරි. මෙතන micro financial needs අඳුර ගන්න බැරි වෙලා තියෙනවා. ඒක මේගොල්ලන්ට. හරි. එතකොට අපි අපේ value proposition එක micro financial need tackle වෙන value proposition එකක් වෙනවා. අර මෙතනින්ම තමයි ඕගොල්ලන්ට උත්තරේ ගන්න වෙන්නේ. ඊට මට මේකට bread and butter answer එකක් දෙන්න බෑ. නමුත් විදිහ තමයි ඔයා පැසේජ් එක රීඩ් කරලා මොනවද gaps තියෙන්නේ කියලා අඳුරගෙන අන්න ඒක fulfill වෙන විදිහේ value proposition එකක් තමයි build up කරන්න ඕනේ. එන ඔයාගේ solution එක අර gap එකට focus වෙන විදිහට තමයි මේ හදන්න ඕනේ. ඉතින් ඒකට පොඩ්ඩක් creativity එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ අහනවා based on your opinion evaluate the proposed value proposition considering various criteria used for this purpose. ඒක නම් මම හිතන්නේ slides වල ඇති. මේ කියන්නේ positioning කියන්නේ value proposition එක evaluate කරන criterias තියෙනවා. ඒ කියන්නේ ඒක කොච්චර දුරට simple ද ඔය වගේ criterias ටිකක් තියෙනවා. කවුරු මතක කෙනෙක් කියන්න. ඒ කියන්නේ ඒකෙන් මේක evaluate කරන්න කියලා කියන්නේ based on your opinion. මේ වගේ එකක් ඔයගොල්ලන්ට score කරන්න ලේසි because මේ කියන්නේ මේකේ
මේක only theoretical part is this criteria. ඒ criterias වලින් ඕගොල්ලම develop කරන value proposition එක evaluate කරන්න කියලා තමයි කියන්නේ. ඇයි එහෙම කියන්නේ? මේ value proposition එක හොඳද කියලා මම. Clarity, consistency, credibility, competitiveness ඔය එකක් ගත්ත හැකියි. නැත්නම් වෙනම criteria ටිකක් සර් දුන්නත් හරි නේද මං කියන එක මං ආයි කියන්නම් ඒ කියන්නේ ගැප්ස් ටික හොයාගන්න දැන් මයික්‍රෝෆයිනෑන්ස් නේ ප්‍රොඩක්ට් එක ලොන්ච් කරන්න හදන හරිද එතකොට better microfinance solutions හරිද ඒක තමයි ඒගොල්ලෝ යන්න හදන්නේ හරිද promising business opportunity එක. ඒතර microfinance market එක තමයි market එකේ consumers ලා තමයි analyze කරන්නේ. ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න ටික අවබෝධ කරගන්න. මේකෙන් නම් තියෙන්නේ less customer focus ඉන්න companies. ඒ වගේම ඒගොල්ලෝ micro financial needs හරියට අඳුරගෙන නැහැ. ඔන්න ওই දෙක tackle කරන විදිහේ value proposition එකක් develop කරන්න. හරි. දැන් මම ඇත්තටම මේ කවුරු හරි micro finance industry එකේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් දන්නවා ඒගොල්ලෝ එන උගුලක ඉන්නේ. ඒතර දැන් තියෙන තත්ත්වය තමයි ගත්ත micro finance එකේ වාරිකී කියවන තව micro finance එකක් ගන්නවා වගේ තත්ත්වයක තමයි ඒගොල්ලෝ ඉන්නේ. හරි ඒ කියන්නේ ඒක වෙලා තියෙන්නෙම මයික්‍රෝ ෆයිනෑන්ස් දෙන කට්ටිය හැල්මේ මයික්‍රෝ ෆයිනෑන්ස් දීලා තියෙනවා purpose without any purpose ඒගොල්ලෝ බලන්නේ නැහැ අර දැන් ප්‍රොඩක්ෂන් වලට නේ ඇත්තට මයික්‍රෝ ෆයිනෑන්ස් එකක් දෙන්නේ සුළු මධ්‍ය පරිමාණ මිනිස්සු දිනු කරන්නනේ මයික්‍රෝ ෆයිනෑන්ස් ඒ කියන්නේ ඔය අපි තුමු ගෙදර ගෘහස්ත ඔක ලේඩීස්ලට මුලින්ම පටන් ගත්තේ ගෘහස්ත ආර්ථිකයේ වැඩි දියුණු කරන්නනේ එතකොට ඒකට මොකක් හරි ප්‍රොඩක්ෂන් එකක ලෝන් එකකින් වෙන්න එපයි මේගොල්ලෝ කරන්නේ ඒක මේ කන්සම්ප්ෂන් එකට දාන එක තමයි. දාලි ඉවරලා දැන් වාරිකේ එනකොට they will take another it's like a vicious cycle. finance කට්ටිය මට වැඩි ඔක දන්නවා. it's like a vicious cycle. ඉන්නේ vicious cycle එකට අහු නොවි හොඳ customer focus හරි. හොඳ staff එකක්. දැන් staff එක කියන එක වැදගත් ඈ. මේ කියලාම තියෙනනේ. inability of their staff to understand customers microfinance needs. එතකොට අපේ තියෙන හොඳ අපේ හැබැයි මේක කියලා තියෙනවා අපිට හොඳ employees ලාත් ඉන්නවා කියලා. experience and professional staff. අන්න ඒක එතකොට අපිට value proposition එකක් විදිහට ගන්න පුළුවන්. මම කියන එක තේරුණාද? කියන්නේ මේගොල්ලෝ කියලා තියෙනවා competitors ලගේ කියන්නේ value proposition එක කියන්නේ අනිවාර්යයෙන්ම competitors වලට වෙනස්. competitors වලට හොඳ competitors වලට හොඳ. ඒත් competitors ලා ගේ staff එක customer needs අඳුරන්නේ නැහැ. නමුත් අපිට ඉන්න හොඳ well experienced and professional staff එකක්. ඒක අපේ value proposition එකට දාන්නම ඕනි. අනිවාර්යෙන් දාන්න. අන්න ඒ වගේ value proposition එකක් develop කරන්න. develop කරලා ඒක evaluate කරන්න මෙන්න මේ වගේ criteria වලින්. මේ වගේ. ඒක කොච්චර relevant ද target market එකට. හරි. කොච්චර clarity ද ඒක කොච්චර දුරට ඔයාලට දෙන්න පුළුවන්. Is there anyone who has the slides of positioning? ඒක ඇති ඔය criteria. අපේ මේ ජූඩ්ගේ මේකෙත් ඇති ඔය උත්තරේ. ඒකේ PowerPoint එකේ ඇති. ඔව් ඒක තමයි. සස්ටේනබිලිටි එක නම් මට පොඩ්ඩක් බලන්න ඕන.
මේ තියෙන ignore market segments කියන එක වැදගත් ඈ mass marketing වලදී. නෑ ඒකෙත් නෑ. value proposition එකක් සාමාන්‍යයෙන් evaluate කරන්නේ මෙන්න මේ වගේ criteria වලින්. කියන්නේ ඒක කොච්චර simpleද? simpleද target market එකට? target market එකට කොච්චර appealingද? කියන්නේ ඒගොල්ලන්ට තේරෙනවද කියන එක. and ඔයාට කොච්චර දුරට ඒක prove කරන්න පුළුවන්ද? company එකට. evidence ඒක කොච්චර දුරට කියන්නේ. ඔයාගේ target profile එකට එහෙම නැත්නම් target market එකට positioning එක ගැලපෙන්නත් ඕනේ. ඒගොල්ලන්ට simply understand කරගන්න පුළුවන් වෙන්නත් ඕනේ. ඒ වගේම competitor වලට වෙනස් වෙන්නත් ඕනේ. ඒ වගේම තමයි value proposition එකක් අනිවාර්යෙන් මොකක්ද අනිත් පැත්ත මේ ඔයාලට deliver කරන්න පුළුවන්. ඒ කියන්නේ strong evidence තියෙන්නත් ඕනේ. මේ ඔයාලට facility තියෙන්නත් ඕනේ deliver කරන්න. ඔන්න ඔය ටිකෙන් තමයි ඒක evaluate කරන්නේ. ඊළඟට තියෙන්නේ positioning map එක. ඒ positioning map එක කියන්නේ ඔයා criterias දෙකක් අරගෙන මේ ඔයාගේ XYZ එකයි අර competitors ලා තුන්දෙනයි මේ map කරන්නේ. It's a strategy to understand your position. එතකොට මේකෙදි ගන්න පුළුවන් සාමාන්‍ය positioning map අඳිනකොට ගොඩක් කට්ටිය අඳින්නේ price and quality. But you are from MBAs no? MBA levels no? So don't go for price and quality as the axis. Axis වලට price and quality අඳින්න බෑ. මයික මට මේ වයිට් බෝඩ් එක යූස් කරලා පුරුදුම නැහැ හැබැයි. හෝම් එකක් නේ. මැප් එකක් කියන්නේ. ගොඩක් අය කරන්නේ මෙතෙන්ට ටෙක්ස්ට් එකක් දානවා. ප්‍රයිස් දානවා. මේ පැත්තට ක්වොලිටි එක දානවා. ඒකට මෙතන ප්‍රයිස් high price low මෙතන quality high ඉන්දර chat එකේ දාලා තියෙනවා criterias ටික මේ මනීෂා දාලා තියෙන චුට්ටක් වඩ පුළුවන් නම් ඔව් මේ වගේ එකක් දාන්නත් පුළුවන් හරි believability feasibility දැන් මම වගේ එකක් මේකේ අඳිනවනම් මේ ප්‍රශ්නෙන් අඳිනවනම් ඇත්තටම මම මේක positioning map එක ගන්නෙ මේ consumer focus කියන එකක් ගන්නවා මගේ එකක් මං අඳිනවනම් මං කියන්නේ මං අඳිනවනම් consumer focus එක axis එකට ගන්නවා අනිත් එක මේ මොනවාද මේ quality of the මේ staff ගන්න. ඔය දෙක තමයි මම අඳින්නේ. මම positioning කරනවා නේද? ඔගල් කියන්නේ අරකේ තියෙන criterias දෙක ඒකේ valuable තියෙන හැමෝම ගන්නේ price quality. ඒකෙන් positioning map අඳින්න යන්න එපා. කියන්නේ මේකේ මේකේ point of differences PODs කියන්නේ point of differences. හරිද? point of difference කියන්නේ competitor වැඩි අපි difference වෙන තැන්. POPs කියන්නේ point of parity. කියන්නේ competitors එක්කත් අපි සංසන්දනය වෙන ලක්ෂණ. ඒතර ගන්න ඕනේ අන්න ඒ වගේ attributes දෙකක් තමයි ගන්න ඕනේ. හැමතිස්සෙම price quality ගන්න එපා. දැන් මේ වගේ උදාහරණයකදී මේ වගේ එකදී ඒ situation එක scenario එකට අදාළ වෙන්නනේ ගන්න ඕනේ. ඒ scenario එකට අදාළ වෙන්න ගන්න නම් මට හිතෙන විදිහට ඔයා මේක කියෙව්වට පස්සේ ඔයගලන්ට තේරෙන්න ඕනේ මෙතන ප්‍රශ්නේ තියෙන්නේ less customer focus නේ. එතකොට customer focus කියන එක criteria එකක් වෙන්න ඕනේ. අනිත් එක තමයි staff. quality staff ඒ කියන්නේ හොඳ experience staff inexperience. එහෙම නැත්නම් මොකද්ද professional staff unprofessional staff. ඒ වගේ එකක් දෙකකින් සංසන්දනය කරලා ඇන්දොත් මම හිතන්නේ මේ positioning map එක ඊට වැඩිය හොඳ වෙයි.
කියන්නේ සිටුේෂන් එකේ දීලා තියෙන ඇට්‍රිබියුට්ස් තේරුම් ගන්න ඕනේ. දැන් මේකේ මේ උදාහරණයක් විදිහට මේකේ අර මේකේ දීලා තියෙනවා මෙන්න මේ ක්‍රයිටීරියාස් විදිහට relevance, distinctiveness, believability, feasibility, community sustainability. බරපතල වැඩි හැබැයි. මම මේ සිටුේෂන් එකට අදාළව කිව්වේ. සිටුේෂන් එක අදාළව නම් අර දෙකෙන් ඔයගලන්ට පුළුවන් පොසිෂනින් මැප් එකක් ගන්න. මනේ මම අඳිනවා නම් අඳින්නේ මෙන්න මේ විදිහට. ක්ලියර් කරමු. මෙහෙම ගත්තා. මෙතනට දැම්මා text. මේ axis එකට customer focus. මේ axis එකට මම ගන්නවා experience staff. එතකොට customer focus එක high, මෙතන low. experience මෙතන well experienced, මෙතන less experience. දැන් මම බලනවා අපේ එක high customer focus experience staff. මම මෙතන මෙන්න මේ හරිය පොසිෂන් කරනවා මගේ. මෙන්න මේ හරිය මගේ එක පොසිෂන් එක. ඒකම බල කම්පියුටර්ස්ලා පොසිෂන් කරන්න. ඕක තමයි පොසිෂනින් මැප් එක කියන්නේ. හරිනේ. හරි. මම හිතන්නේ ප්‍රශ්න දෙකක් කතා කරන්න පුළුවන් වුණා. STP ප්‍රශ්නේ සහ බේසික් concepts වලින් අපි හෙටත් හම්බෙමු. ඒවයි මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. එකම දේ තමයි අර මේ ප්‍රශ්නෙට පැනික් වෙන්න එපා කියවන්න. ගොඩක් වෙලාවට ඔය MBA level එකට දෙන ප්‍රශ්න අර මේ කියන්නේ කඩාගෙන කියවන එක තමයි ලේසි. ප්‍රශ්නේ කඩාගෙන මොකද ලොකු සෙන්ටෙන්ස් දැන් මට හිතුනේ විදිහට ලොකු වාක්‍ය වලින් මේ ප්‍රශ්න දෙන්නේ. අර කඩාගෙන කියවනම් තමයි ලේසි. දෙක තුන. අපි ඉතුරු හෙටත් කරමු ඉතුරු ටික. අදට මම හිතනවා ප්‍රමාණවත් අපි ඒරියාස් දෙක තුනක් කතා කරා කියලා. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන්. ප්‍රශ්න නැත්නම් හැමදෙනාටම සුබ රාත්‍රියක් වේවා. මොන හරි කියන්නේ ඔයගලන්ට පෞද්ගලිකව මොන හරි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් කමක් නැහැ. මම chat එකක් මැසේජ් එකක් දාන්න මම ඒක උත්තර දෙන්නම්. يعني chat එකේ මැසේජ් එකක් දාන්න මේක කොහොම මේක මොකද්ද වෙන්න ඕනේ කියලා. ඒතර මගේ level එකකින් උත්තරයක් දෙන්නම්. process එකකට මේක වෙන්නේ. ඒ කියන්නේ පාඩම් කීපයකට බෙදා ගන්න අංක 1 concepts in marketing, අංක 2 marketing environment, අංක 3 marketing environment and marketing analysis. ඒතර ඒකේ තුනක් තියෙනවා environmental analysis, consumer analysis and competitive analysis. ඊළඟට marketing strategy STP, marketing strategy 4Ps and ඊළඟට contemporary areas in marketing. ඒක තමයි ඔය sustainability වගේ ඒවා කතා කරන්නේ. contemporary. ඒතර basically කොටස් පහකට මම බෙදන්නේ. concepts in marketing, analysis, ඒ කියන්නේ environmental, consumer and competitive, STP, 4Ps and then contemporary issues in marketing. හරි. ඕකේ මම අද දෙකක් විතර කතා කළා concepts and STP. අපි ඉතුරු ටික හෙට කතා කරමු. හරි. එහෙනම් දුර්ලි thank you. Thank you. Sadakan thank you. Jude thank you very much. Thank you. Thank you very much. Idea එක ආවේ මේක තමයි මේ පේපර් එක ගැන හරි මොනවද කියලා.